Right, okay. Good evening, guys. මම හිතනවා ඔයගොල්ලන්ට චූටි මේ වීඩියෝ එකක් මම ප්ලේ කරේ කට්ටිය ජොයින් වෙනකම්. කොහොම හරි ඒකේ තිබ්බ සමහර දේවල් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති සමහර දේවල් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැතුව ඇති. ඒක අපි පොඩ්ඩක් ගත්තොත් මේ අපි කම්පියුටර් නෙට්වර්ක්ස් අද පටන් ගන්නෙ. අපේ රිවිෂන් ක්ලාස් එකේ නෙට්වර්ක්ස් පටන් ගන්නවා. මේ අද දවසේ අපි කතා කරන්න යන ඒරියාස් තමා ඔය වීඩියෝ එකේ තිබ්බේ. ඒතර සමහර දේවල් ටිකක් ඇඩ්වාන්ස් විදිහට ගිහිල්ලා තිබ්බා. ඒ දේවල් ලොකු කේස් එකක් නැහැ. ඔයගොල්ලන්ට රෆ් අයිඩියා එකක් ගන්න. පොඩ්ඩක් අපි අද ලෙසන් එක කතා කරගෙන යනකොට මේක තමයි මේ තිබ්බේ. මේක තමයි මේ තිබ්බේ පොඩි ලින්ක් එකක් දාගන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ හෙල්ප් එකක් වෙයි. අපි ක්ලාස් එකේ මැදදී ආයෙ මොකක් හරි තියරි එකක් ඩිස්කස් කරද්දී බලමු රිලේට් කරලා වීඩියෝ එකත් එක්ක. එතකොට අද ගත්තාම අපි ඔන්ලයින් රිවිෂන් ක්ලාස් එකේ මේ networking computer networks තරම ගත්තොත් මේකේ සම්පූර්ණ නම data communication and computer networks මේ ලෙසන් එක පටන් ගන්න අපි chapter 6 එක. ඒතකොට මේක ගත්තාම අපේ syllabus එක ගත්තාම තියෙන ලොකුම lesson එකක්. තියෙන lessons අතර ගත්තාම ටිකක් ලොකුම lesson එකක්. theory contents ගොඩක් තියෙන lesson එකක්. හැබැයි මේකේ තියෙන theory ගොඩක් deep අමාරු theory නෙමෙයි චූටි theory ටිකක් තියෙනවා. ඒතකොට මම plan කරේ ඒ පුංචි theory ඔක්කොම වගේ කවර් කරන්න ඕනේ. කොහොම ගත්තත් ඔක්කොම ටික කවර් කරන්න ඕනේ. හැබැයි ඩීප් කතා කරන්නේ නැතුව. ඕගලන්ට බ්‍රීෆ් අයිඩියා එකක් විතරක් දීලා මේක රිවිෂන් එක නිසා බ්‍රීෆ් අයිඩියා එක විතරක් දීලා ඒවටක් ගාලා කවර් කරලා දාන්නම් මෙතනදී ඕන කරන දේවල් වලට. ක්වෙස්චන් එකක් ආපුවම මේක තේරුම් ගන්න පුළුවන් විදිහට ඒකට ආන්සර් එක ලියා ගන්න පුළුවන් විදිහට තියරි ඒරියස් ටික කවර් කරන්න. ඒවා ඩීප් ගන්නේ නැහැ. හැබැයි අපිට තම සමහර ඒරියාස් වගේක් තියෙනවා සමහර theory and calculation areas වගේක් තියෙනවා ඒවා ටිකක් ඩීප් කතා කරන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් computer sorry network diagrams part එක OSI reference model එක තව ගත්තාම IP addressing වගේ parts තියෙනවා. ඒ වගේ parts ටිකක් deep කතා කරන්න ඕනේ. අපි ඒ parts ටික deep ම කතා කරමු. ඒවලට මම ඔයගලන්ට මේ group එකේ දාලා තියෙනවා community එකේ දාලා තියෙනවා මේ අපේ schedule එක කොහොමද යන්නේ කියලා. ඔයාලට පොඩි idea එකක් ගන්න පුළුවන් ඒ දවස් මොනවද කරන්න lessons කියලා. right එතකොට අද දවසේ මම දාලා තිබ්බේ main data communication part එක. කියන්නේ මුල් theories ටික ඕකත් තියෙනවා signal modulation වගේ parts ටිකක්. ඒ parts ටික ඒ වගේම computer networks වල introduction එක. ඔන්න ඔය කියන parts ටික තමයි අපි revision එකේ අද කතා කරන්නේ. හරි. එතකොට ඔයගලන්ට මේක ගත්තාම tute එක මම ඔයගලන්ට ලැබෙන සලස්වන්න. අදට අපිට tute එක ඕනේ නැහැ. මම theory ටික discuss කරන් යන්නේ. අද class එකේ කොහොමද ටිකක් වෙලා යයි theory ටිකක් තියෙනවා අපිට discuss කරන්න. ඒ නිසා අපි try එකක් දෙමු පුළුවන්. උපරිම ඉක්මනටම කරගන්න. ටිකක් time එක යයි. right අපි කෙලින්ම තව වැඩි කතා කරන්න නැතුව කෙලින්ම tute එකට ගිහිල්ලා discussion එක පටන් ගමු. right okay දැන් මේ chapter 6 එක ගත්තහම right okay right chapter 6 එක ගත්තාම මේ මම ඉස්සර කිව්වා වගේ මේකේ main parts දෙකක් තියෙනවා data communication and computer networks කියන part එක right අද අපි මුලින්ම පටන් ගන්න data communication කියන part එකෙන් right data communication කියන part එක ගත්තාම මේකදී අපි කතා කරනවා කොහොමද computer network එක නැත්නම් network එක communication එක වෙන්නේ කියලා හරිද ඇත්තටම මේක part එක ගොඩාක් අමාරු part එකක් නෙමෙයි චූටි area එකක් තියෙනවා අපි පොඩ්ඩක් ටක් ගාලා මේකේ තියෙන theory areas ටික discuss කරන් යන්න හරිද මොකද ඊට වැඩි important parts ටිකක් තියෙන නිසා right so මෙතන පළවෙනි තියෙනවා what is data communication so actually what data communication means මම මේක ඇඳලා පෙන්නන්න white board එකට ගිහලා right so what actually data communication means කියන්නේ දැන් අපි ගත්තහම මේක අපේ lesson එකේ computer networks. එතනම computer networks වල අපි ගොඩාක්ම කතා කරන්නේ communication part එක. අපේ subject එකත් ICT නේ information and communication technology.
communication කියන part එක discuss කරන්නේ අපි මේ computer networks කියන දැන් අපි information and communication technology නේ. ඒක communication part එකදී. ඒක discuss කරන්න තමයි තියෙන part එක තමයි mainම මේ networking කියන lesson එක. කොහොමද communication එක වෙන්නේ? right technology එක use කරලා කොහොමද communication එක වෙන්නේ කියන එක තමයි මේකෙන් කතා කරන්නේ. ඒතකොට ඕකේ data communication කියන්නේ let's say we have two people, right? If let's call this one A, මෙතන තව කෙනෙක් ඉන්නවා B කියලා. Call this one B, right? මෙයාට මොකක් හරි message එකක් යවන්න ඕනේ. hello කියලා දාන්න. මෙයාට hello කියලා message එකක් යවන්න ඕනේ. right? The transmission of this data or a message from sender to a receiver is called data communication. Simple as that. අපිට යවන්න ඕන කරන message එක send එකෙන් receiver ට යවන process එකට තමයි අපි data communication කියලා කියන්නේ. හරිද? මම හිතන්නේ මේක මම explain කරන්න ඕනේ නැහැ ඔයගලන්ට. ඔක තේරෙනවා. හරිද? හැබැයි මේ කියන communication එක වෙන්න නම් දේවල් කිහිපයක් තියෙන්න ඕනේ. First thing, there should be a sender. Obvious, right? There should be someone who's sending the message, right? And also there should be someone who's receiving the message. නැත්නම් තනියම කියලා තේරුමක් නැහැ, right? කවුරු හරි ඉන්න ඕනේ. යවන message එක අහන්න කවුරු හරි ඉන්න ඕනේ. So in this case, sender is what? Who? A, right? Sender is A and the receiver is B. මේ දෙන්න ඉන්න ඕනේ. And also there should be a message. Yeah, obvious. Message එකක් නැත්නම් වැඩක් නැහැ. යවන්න ඕන කරන message එකක් තියෙනවා. That's what is being sent, right? There should be a message. And also, in order for the communication to happen, there should be a medium. දැන් මෙයාට message එක යවන්නේ කොහොමද? right? මෙයා hello කියලා අපි දුමු පාරේ හම්බෙලා මෙහෙ පාර යන ගෙට hello කියලා කතා කරනවා. right? එහා පැත්තේ පාරේ ඉන්න කාට right hello කියලා කතා කරනවා. ඒක කතා කරනකොට අපි message එකක් යවනවා. අපි message එකක් යවනවා. right? message එක තමයි pass කරන්නේ. ඒතර මේ කොහොමද මේ කියන message එක යන්නේ? hello කියලා කතා කරමු. කතා කරන එක තමයි යන්නේ. කොහොමද ඒ යන්නේ? ඒ යන්නේ air waves through නේ. sound එක විදියට යන්නේ. So like the sound goes through air, right? Right? So the medium is air, right? There should be a thing called a medium. A way for the message to be carried out. Message එක යන්න විදියක් තියෙනවා. That's called the medium, right? There's a medium. And then also there's a fifth component. දැන් මම hello කියන එක right මම දෙමළෙන් කියනවා නැත්තම් ජපාන් අපි තුමු ග්‍රීක් වලින් hello කියන විදිය මම දන්නේ නැහැ කොහොමද කියලා right කවුරු හරි ආපැත්තේ ඉඳන් ග්‍රීක් වලින් hello කියලා ගහ ගන්නවා මට තේරෙයිද hello කියන එක නෑ ඒකට හේතුව එයා කතා කරන එක මට තේරෙන්නේ නැහැ එයා ග්‍රීක් වලින් කියන්නේ මම ග්‍රීක් දන්නේ නැහැ right for the communication to happen there should be something like අර දෙන්නටම තේරෙන ස්ටෑන්ඩඩ් එකක් වගේ දෙයක් තියෙනවා දැන් මෙයා කියන දේ මෙයාට තේරෙන්න නම් right දෙන්නම දන්න ස්ටෑන්ඩඩ් එකකින් කතා කරනවා. දැන් සරලව කිව්වොත් මෙයා සිංහලෙන් මෙයාත් සිංහලෙන් කතා කරනවා. නැත්නම් මෙයා ඉංග්‍රීසි වලින් මෙයාත් ඉංග්‍රීසි වලින් කතා කරනවා. So there should be some sort of a standard. දෙන්නගේ communication එක govern වෙන්න. අපි දැන් language එකක් ගත්තොත් ඕකේ govern වෙන standard එක තමයි අපේ language එකේ තියෙන grammar, semantics වගේ දේවල්. right? ඒකට communication එක හරියට වෙන නම් අපි ඒ කියන්නේ ඒ language එකේ තියෙන rules වලට අනුව කතා කරන්න ඕනේ. වෙන විදිහට කතා කරොත් වැඩේ වෙන්නේ නැහැ නේ. ඒතර මේ communication එක effectively වෙන්න නම් තවත් component එකක් තියෙන්න ඕනේ. We call them protocols. Protocols කියන්නේ අපේ මේ සාමාන්‍ය communication එකේ තියෙන language එක වගේ. right? මේ කියන communication එක effectively වෙන්න ඒක govern කරන rules ටිකට අපි කියනවා protocols කියලා. අපි සාමාන්‍යයෙන් කතා කරනකොට අපේ communication එක govern කරන අපේ language එක. language එකේ තියෙන grammar, right, semantics ඒ කියන දේවල් එක්ක. right? ඒ වගේ communication එකක් වෙන්නත් ඔය කියන components එක තියෙනවා. So these are called the basic components in data communication. In data communication, right? ඕක තමයි පළවෙනිම අපේ ටියුට් එකේ මුල්ම පාර්ට් එකේ තියෙන්නේ. ඒක ඇත්තටම ලොකු දෙයක් නෑ, right? ඔයාලට ඒ ටික කියවලා idea එකක් දාගන්න පුළුවන්, right? So that's the first part. And then we come to the second part of the lesson, data transmission. Right, give me a second, guys. Okay. Okay, අපි යමු ඊළඟ part එකට. Right. Data transmission. So what is meant by data transmission? Data transmission කියන්නේ so here you can see when a communication happens, right? So this message should be sent from the receiver to the from the sender to the receiver.
මේ ට්‍රාන්ස්මිෂන් එක send එකකින් receiver ට යන්න ඕනේ. right? මම කිව්වා ඉස්සෙල්ලා දැන් අපි හිතමු පාරේ ඉඳන් එහා පැත්තේ නම් මිනිස්සෙක් අපිට hello කියලා කෑ ගන්නවා. right? ඒතකොට ඒ message එක අපිට එනවා. හරි. දැන් එනවා. එනවා කියන්නේ කොහොමද එන්නේ? කොහොමද ඔක එන්නේ? ඇත්තටම අපිට sound එක විදියට එන්නේ. sound එක කොහොමද එන්නේ? So how the sound travels? sound එක එන්නේ මේ මැද්ද තියෙන එයා එක හරහා. එයා එක හරහා එයා වේව් එකක් විදියට මෙයා කැහැ ගන්න එක එයා වේව් එකක් විදියට තමයි අපිට එන්නේ. ඇත්තටම ගත්තොත් මෙන්න මෙහෙම එයා වේව් එකක් විදියට තමයි අපිට ඒක receive වෙන්නේ. So this message is propagated through air නේ. මෙන්න මේ විදිහට message එකක් එක location එකේ ඉඳන් තවත් location එකට propagate කරනවට නැත්නම් send කරනවට අපි කියනවා data transmission කියලා. එතකොට ඕක ගත්තාම ඕකේ physics part එකක් තියෙනවා. අපි physics නෙමෙයිනේ කරන්නේ. ඒ නිසා ඒව ලොකුවට කතා කරන්න යන්න ඕනේ නැහැ. right? ඕක වෙන්නේ අපි කතා කරනකොට තියෙන air molecules අර කියන්නේ වාතාංශු මේ කම්පන වෙලා පොඩි ভাইබ්‍රේෂන් එක මෙන්න මේ ভাইබ්‍රේට් වෙලා තමයි ඔය මෙසේජ් එක යන්නේ. දැන් හෙලෝ කියන එක අපිට ඇහෙන්නේ. right? එහෙම තමයි සවුන්ඩ් එක ට්‍රැවල් කරන්නේ. right? අපි දැන් අපි හිතමු අපි යාළුවෙක්ට WhatsApp මෙසේජ් එකක් යවනවා. යාළුවට WhatsApp මෙසේජ් එකක් යවනකොට අපිට ෆෝන් එකට අල්ලලා කෑ ගන්න බෑනේ. හෙලෝ කියලා කෑ ගහපුවම ඔය එයා එකක් විදියට යන්නේ නැහැනේ. ඒ කියන්නේ වෙන විදියක් තියෙනවනේ. අපි අර වීඩියෝ එකක් දැක්ක පටන් ගන්නකොට වීඩියෝ එකක් බලලා පටන් ගත්තේ දකින්න අපි කට්ටිය මොබයිල් ෆෝන් එකකින් කමියුනිකේට් කරනවා. රයිට් එකෙක් මොබයිල් ෆෝන් එකක් තියාගෙන ඉන්න අපි තුමු මේ ෆෝන් එක රයිට් මගේ අදින විදිය නම් පට්ට ගැතයි. මේ මෙයාගෙන් යනවා දකින්න ඇති මෙහෙම සිග්නල් එකක්. මේක නිකන් මෙහෙම සිග්නල් එකක් නෙමෙයි නිකන් පැති දෙකටම යන සිග්නල් එකක්. ඔන්න ඔය මේ යන සිග්නල්ස් වලට අපි කියනවා ඉලෙක්ට්‍රොමැග්නටික් සිග්නල්ස් කියලා. ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස්. මේ කියන්නේ ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් පාවිච්චි වෙලා තමයි සාමාන්‍යයෙන් කමියුනිකේෂන් එක networks through වෙන්නේ. මෙන්න මේ වගේ දකින්න අපි අර වීඩියෝ එකේ දැක්කා වගේ නිකන් waves signals පාවිච්චි වෙලා තමයි කමියුනිකේෂන් එක networks වලදී වෙන්නේ. ඉන්ටර්නෙට් එක right අපේ ටෙලිෆෝන් කමියුනිකේෂන් එක ඔය වගේ දේවල් වලදී මේ වගේ signals පාවිච්චි වෙලා තමයි කමියුනිකේෂන් එක වෙන්නේ. එතකොට දැන් අපිට මේ කමියුනිකේෂන් එක හරියට තේරුණා නම් මොනවාද මේ සිග්නල්ස් කොහොමද මේවා වැඩ කරන්නේ මේවල තියෙන ප්‍රොපර්ටිස් කියන එක අපි දැනගෙන ඉන්න ඕනේ. හරි. අපි ඒක නිසා දැන් ඊළඟ පාර්ට් එකේ විදිහට අපි ඩිස්කස් කරනවා මොනවද මේ කියන සිග්නල්ස් මොනවද මේවල තියෙන ප්‍රොපර්ටිස් කොහොමද මේවා හැදලා තියෙන්නේ ඔය කියන දේවල් ටික පොඩි ඩිස්කෂන් එකක් ගන්න. ගොඩාක් ඩීප් යන්නේ නැතුව ටක් ගාලා අපි කතා කරගෙන යනවා. Right. First thing. As I said, like for the communication to happen, so the communication happens through signals. So we need to have an idea. අපිට පොඩි idea එකක් තියෙන්න ඕනේ මොනවද මේ signals කියලා. Right? Okay, types of signals. Actually, there are two types of signals. අපි දැන් දැක්කා signals අරා වෙන්නේ. Signals ගත්තාම there are two types. First one is called digital signals. මෙන්න මේ වගේ 1010 type එක. මෙහෙම නිකන් වාට පේන steps වගේ. Square type එකේ. Discrete signal එකක් කියලා කියනවා මේ. This is called a discrete wave. මේ වගේ discrete signal එකකට අපි කියනවා digital signal එකක් කියලා. හරි. සාමාන්‍යයෙන් මේ වගේ digital signals generate වෙන්නේ අපේ digital devices වලින්. Example එකක් විදිහට ගත්තොත් digital signals ගත්තාම අපේ computer එක right mobile phone එක අතන mobile phone එකටත් වැඩිය mobile phone එකක් ගන්න පුළුවන් computer එක mobile phone එක අපි ගත්තොත් wireless print එකක් right ඔය වගේ digital devices වලින් තමයි මේ කියන digital signals generate වෙන්නේ right ඊට පස්සේ එනවා analog signals analog signals කියන්නේ මෙන්න මේ වගේ continuous form එකක දැන් මුහුදු රැල්ල වගේ මෙන්න මේ propagate වෙන signal එකකට තමයි අපි analog signal එකක් කියලා කියන්නේ. හරිද? එතකොට analog signal එකක් කියද්දි සාමාන්‍යයෙන් අපිට ඉස්සෙල්ලා කතා කරේ electromagnetic waves. අපි ඉස්සෙල්ලා දැක්ක අර mobile phone එකෙන් යන signal එක අර වීඩියෝ එකේ දැක්කනේ අර නිලුයි රතුයි වීඩියෝ මේ signal එකක් වගේ යනවා. ඒ යන wave එක. ඒක දකින්න ඇති මෙහෙම නිකන් දෙන්න මෙහෙම තමයි ගියේ. right? අන්න ඒ වගේ signals. ඒ වගේම අපි ගත්තොත් light එක අපිට visible light එක. right? අපිට ආලෝකය කියන දේ. ඒකත් ගත්තොත් මේ වගේ analog signal එකක් විදිහට තමයි එන්නේ. ආලෝකය ගත්තත් ඒකත් signal එකක්. right? එතකොට sound එක අපි ඉස්සෙල්ලා කිව්වේ එහා පැත්තේ ඉන්න කාට හරි කෑ ගන්නවා. එතකොට ඒක යන්නේ ළඟපා තියෙන air molecules මේ vibrate වෙලා. ඒ vibrate වෙන්න ඔය කියන වගේ right මේ continuous මෙන්න මේ වගේ form එකකින් තමයි vibrate වෙලා යන්නේ. temperature තාපය දැන් අපි හිතමු ඉරේ ඉඳන් අපිට රස්නේ එනවා right? ඒක ගත්තත් මේ වගේ analog signal එකක්. So these physical things, right, make ඒවා ඔක්කොම analog signals විදිහට තමයි එන්නේ. හරිද?
අපි data communication කියන්නේ මේ signals වලට දෙකම use කරගන්න. අපි ඔය ඉස්සර කතා කරමු මේ කොතනද digital signals use වෙන්නේ මොනවාද analog signals use වෙන්නේ කියන එක ඉස්සර discuss කරමු. දැනට මේ විදිහට යන්න. right? right. මේ signals ගත්තාම මේ signals වල main characteristics වගේක් තියෙනවා. Properties of a signal. So we need to have an idea what these properties are. First property is the amplitude. පළවෙනි property එක තමයි amplitude එක කියලා කියන්නේ. amplitude එක කියන්නේ අපිට පේන ඇති මේ signal එකේ මේ difference එක. මේ මෙන්න මේ straight line එකක් තියෙනවා පේනව නේද? මෙන්න මේ straight line එක කියන්නේ signal එකේ energy එක 0 කියන එක. يعني ඇත්තටම මුකුත්ම යන්නේ නැහැ signal එකේ. අපි හිතමුකෝ අපි නිශ්ශබ්දව ඉන්නවා. අන්න ඒ වගේ scene එකක් තමයි ඔතන කියන්නේ. කිසිම සද්දයක්වත් කිසිම message එකක්වත් මුකුත් යන්නේ නැති level එක තමයි මේ 0 level එක. එතන ඉඳන් කොච්චර peak එකක් ගිහිලා තියෙනවද මේ signal එක, like the peak deviation, the height of the signal කියලා කිව්වත් හරි, right? This height is called what? The amplitude of the signal. මම හිතන්නේ මේව O level science වලත් තියෙනවා, right? This is called the amplitude of the signal, the height of the signal, right? Actually the maximum height of the signal. අපි ගත්තොත් ඉතින් අපේ signal එකේ මේ කියන height එක වැඩි නම්, right? අපේ signal එකේ මේ කියන height එක වැඩි නම් අපි කියනවා අපේ signal එකට high amplitude එකක් තියෙනවා කියලා. එතකොට මේ height එකෙන් තමයි අපේ signal එකේ strength එක කොච්චර powerful ද, signal එක කොච්චර powerful ද කියන එක decide කරන්නේ මේ කියන amplitude එකෙන්, right? strength එක කියන්නේ අපේ amplitude එක වැඩි නම් එයාට ලොකු power එකක් තියෙනවා. ලොකු power එකක් තියෙනවා කියන්නේ එයාට long distance එකක් travel කරන්න පුළුවන්. ඔන්න ඔක තමයි එතන කියන්නේ, right? Then you have frequency. Frequency is like the number of cycles, right? The number of cycles a signal completes within a given time. Actually, typically within a second. What do you mean by a cycle? Cycle එක කියන්නේ signal එකක් ගත්තොත් එකම location, right? ඔයාලට පේනවාද මෙතන signal එක මෙතනින් තමයි start කරලා තියෙන්නේ. මෙතනින් start කරලා මෙතනින් ගිහිල්ලා මෙතනට ගිහිල්ලා ආයේ එයාගේ ඒ location එකටම අපි හිතන්න. ඔව්. එයාගේ පටන් ගත්ත location එකටම ඇවිල්ලා තියෙනවා මෙතනදී. right? මෙතනින් ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා yes නේ මෙතන ඉඳන් ඔව්. මෙතන ඉඳන් ආයේ ඒ පටන් ගත්ත location එකටම එයා ඇවිල්ලා තියෙනවා. මෙතන කියමුකෝ. sorry මෙතන මෙතන මෙයයි මෙයයි, right? පේනවා මෙයා පටන් ගත්ත location එකට ඇවිල්ලා තියෙනවා. මේ එක සම්පූර්ණ වටයකට, right? එකම location එකට යාට ආයේ එන්න යන මේකට අපි කියනවා cycle දෙයක්. right? දැන් බලන්න මෙතන ගත්තාම මෙයා මෙතන මේක අපි ගත්තොත් මෙන්න මෙහෙම ඉරක් ගැහුවොත්, right? මෙතනින් මෙහෙම ඉරක් ගැහුවොත් අපිට පේනවා මෙයා ඒ time එක ඇතුළත එක cycle එකයි complete කරලා තියෙන්නේ. මෙයා ගත්තොත් මෙතන ඉඳන් මෙතනට ඇවිල්ලා cycle එකෙන් like 1.5 cycles වගේ complete කරලා තියෙනවානේ. This guy has completed 1.5 cycles. But this guy has completed like 2 cycles, right? So you can see the height of the signal is the same thing, right? But the number of cycle it completes, it's different. තියෙන complete කරන cycles ප්‍රමාණය එකකට වෙනස්, right? මේ complete කරන cycles ප්‍රමාණය තමයි අපි frequency කියලා කියන්නේ. හරිද? අපි ගත්තොත් මෙයා සාමාන්‍යයෙන් අපි හිතමු මේ time එක 1 second කියලා. මේ time එක 1 second. එක තප්පරයක්. එක තප්පරයක් ඇතුළත එයා එක cycle එකක් complete කරනවා නම් we call the frequency is equal to 1 hertz. So 1 hertz means signal එකක් එක තප්පරයක් ඇතුළත කොච්චර cycles ප්‍රමාණයක් complete කරනවද කියන එක. right? මෙයා ගත්තොත් එක cycle එකක් complete කරනවා. නිසා අපි යාට කියනවා frequency එක 1 hertz කියලා. So this guy completes 1.5 hertz, right? So this guy has a frequency of 1.5 hertz. So this guy completes 2, right? So it has a frequency of 2, right? ඔන්න ඒ විදිහට තමයි hertz කියන එක වැඩ කරන්නේ. So the frequency is measured in hertz. ඔයගලන්ට ඕන note එකක් දාගන්න පුළුවන්. The frequency is measured in hertz, right? එතකොට මේ frequency එක ගත්තාම frequency decides the amount of data. මේක එක characteristic එකෙන් වෙන දේවල් ටික idea. The amplitude එකෙන් කිව්වා එයාගේ strength එක. If you have a high amplitude, that means the strength of the signal is high. If you have a low amplitude, that means the strength of the signal is low.
Frequency, in the other hand, this decides the amount of data. Frequency gattama, this decides the amount of data that you can send through the signal. Frequency වැඩි නම් you can send more data. If frequency අඩුයි නම් that means you can send less data. If you have a high frequency signal, that means the last signal can send more data. The upper one can send less data. On the idea that frequency decides the amount of data that you can send, right? I think you get the idea about frequency. And then you have the wavelength. Wavelength කියන්නේ මෙහෙමයි. අපි ගත්තොත් අපේ signal එක මේ cycle එකක් complete කරන ගමන් එයා එකතන ඉන්නේ නැහැ. එයා travel කරනවා. right? අපි ඉස්සෙල්ලා දැක්කා message එක යනකොට මෙයා එකතන ඉන්නේ නැහැ. මේ signal එක මෙහෙම travel කරනවා මේ පැත්තට. right? මෙයා මෙහෙට යනවා. ඒතකොට යනකොට දැන් මේකේ එකම level එකේ අපි දැන් signal එක ගත්තාම මේ අපේ signal එකේ තියෙන එකම level එකේ තියෙන points දෙකක් අතර. Now you can see both these points are in the same level. එකම level එකේ ඉන්න points දෙකක් අතර තියෙන difference එක is called the wavelength, right? So here මෙතන පේනවා ඇති මේ එකම size එකේ level දෙකක් තියෙන්නේ, right? මේ දෙන්නගේ අතර තියෙන difference එකට තමයි අපි wavelength එක කියලා කියන්නේ. So අර පේනවා ඇති මේ wavelength එක කියන එක frequency එක මත depend වෙනවා, right? You can see if the frequency is high, if the frequency is low, so this guy has low frequency, the wavelength, the distance between 2 points is high. If the frequency is high, the wavelength is low, right? On either wavelength okay, I think you get the idea, right? Then we go to the phase. Phase means the angle of the wave as a time relative to 0. අපේ signal එක ගත්තාම අපි හිතමු අපි ගාව signals තුනක් තියෙනවා, right? අපි ගාව signals තුනක් තියෙනවා. Let's write throw a signal. My drawing is really bad. Come on, Ashe. I'll take a copy of this. You can see oops. I'll draw a signal like this. And I'll take a copy of that. Now, පොඩ්ඩක් මෙහෙම move කරන්න යාව. දැන් දැක්ක මේ signals තුනම එක්කනේ, right? They all three are the same thing. But if you look at the signal, right, they look different a bit. Found the signals තුනේ height එකයි frequency එකයි දෙකම එකයි. height එකයි frequency එකයි දෙකම එකයි. But the position of the signal is a bit different නේ. මෙයා ගත්තාම කලින් පටන් ගන්නවා. මෙයා ගත්තාම ටිකක් පහු වෙලා පටන් ගන්න තියෙනවා, right? So if you take the time 0, අපි හිතමු time එක start කරන්න. දැන් මේ signal එක අපි මෙහෙම පෙන්වන්නේ මේ ඔය දැන් wave එක වගේ යනවානේ. මේ පැත්තට තියෙන්නේ ඇත්තටම time එක. අපි ගත්තොත් graphs හදලා තියෙනවා නේද? නිකන් ප්‍රස්ථාර වගේ හදලා තියෙන්නේ. මේකේ මේ x axis එකට තියෙන්නේ time එක. හරිද? time එක අපි ගමුකෝ මෙන්න මෙතනයි 0 තියෙන්නේ කියලා. time එක මෙතනයි 0 තියෙන්නේ. අපි එතන නැතුව පොඩ්ඩක් මෙතන ගමු. time එක 0 කියන position එක තියෙන්නේ මෙතන. So 0 is over here, right? මේ time එක 0 වෙන තැනදී මේ signal එකේ angle එක තමයි අපි phase එක කියලා කියන්නේ. දැන් මෙතන ගත්තොත් මේකේ තියෙන්නේ මෙතන ඉඳන් පල්ලෙහාට යන angle එකක්, downwards angle එකක්. දැන් මේ ගත්තොත් angle එක මෙහෙම උඩට යන angle එකක් තියෙනවා. මෙතන ගත්තොත් මෙහෙම උඩට යන angle එකක්, හැබැයි it's a bit different from the others, right? වෙනවද? So the angle of the signal at the time relative to 0 is called the phase of the signal, right? I think you get the idea about phase, right? So එතකොට එකම shape එකේ තිබ්බ signal දෙකක්, right? එකම විදියට තියෙන signal දෙක, right? එක start වෙන මේක අනුව වෙනස් වෙන්න පුළුවන්. That's decided by the phase. So those are the characteristics of a signal. I think you get the idea of the characteristics of signals. Okay. So that's the basic about it. And then we have
another thing called baseband and broadband signals. Okay, we'll talk about that as well. What are baseband signals? What are broadband signals? Okay. Right. අපි සාමාන්‍යයෙන් අපි ගත්තොත් අපේ ගෙදර කම්පියුටර් නෙට්වර්ක් එක. අපේ ගෙදර තියෙන ලෝකල් නෙට්වර්ක් එක. අපි කොහොමද ඉන්ටර්නෙට් යන්නේ සාමාන්‍යයෙන්? සමහරක් වෙලාවට සමහර කට්ටියට Wi-Fi තියෙන්න පුළුවන්. සමහර කට්ටිය මොබයිල් data වලින් යන්න පුළුවන්. අපි හිතමුකෝ Wi-Fi තියෙන ගයක් කියලා. සාමාන්‍යයෙන් කොහොමද උතන කනෙක්ෂන් එක වෙන්නේ? So there's a Wi-Fi router. Right. Wi-Fi router එකක් තියෙනවා. Right. Wi-Fi router එකට අපි හිතමු අපේ කම්පියුටර් එකක් තියෙනවා. කම්පියුටර් එක කනෙක්ට් වෙනවා. Right. Then there's your mobile phone. Mobile phone එක connect වෙනවා. Right. අපි හිතමුකෝ ඔයාගේ තවත් mobile phone එකක් තියෙනවා. ඒකත් connect වෙනවා. You have a laptop. Laptop එකත් connect වෙනවා. Right. ඔය ඔක්කොම ටික connect වෙනවා. ඒතකොට දැන් බලන්න ඔයාගේ computer එකයි router එකයි අතර communication එක වෙන්නේ මෙයයි විතරයි. Right. මේ දෙන්නගේ අතර තියෙන communication එකේදී මේ line එක දැන් අපි හිතමු මෙතන මේ wireless නේ connection එක වෙන්නේ. එතන මේ දෙන්නගේ අතර connection එක වෙන්නේ computer එකයි මෙයයි විතරයි. එතන මෙතන ඇත්තටම යන්නේ tiny signal එකක්. There's just one signal that is being passed, right? So that signal is typically a digital signal, right? So that is a digital signal, or maybe sometimes it can be analog signal as well. හරිද? මෙතන එක signal එකක් යනවා. මම මේක චුට්ටක් අඳින්නම මේ අඳින්නම්කෝ. ආටයිඩ් එක දාලා. මෙතන මෙයා විතරයි communicate කරන්නේ. දැන් මේ දෙන්නගේ අතර ගත්තාම මේ දෙන්නගේ අතරත් මෙයා විතරයි communicate. අපි හිතමු මෙතනදී analog signal එකක් යනවා කියලා. මේ දෙන්නගේ අතර එක signal එකයි යන්නේ. හරිද? අපි ඒකත් දාගමු digital කියලා මවුලන්නේ. right? මේ දෙන්නගේ අතර යන්නේ මෙයා විතරයි. මේ දෙන්නගේ අතර ගත්තාම මේ කියන්නේ මෙයා විතරයි. right? මේ එක signal එකයි යන්නේ. මේ දෙන්නගේ අතර ගත්තාම ඒ දෙන්නගේ අතරත් මේ දෙන්න විතරයි communicate කරන්නේ. right? router එක දැන් මෙයා මේ computer එකේ මේ mobile phone එකට එහෙම යවන්නේ නැහැ නේ. right? කෙලිම router එකට යවන්නේ. එතකොට ආර පේන ඇති මේ අතර තුර right? There's just one device that is occupying the complete medium, right? මෙතන මේ medium එක සම්පූර්ණයෙන්ම එක්කෙනෙක් විතරයි use කරන්නේ. right? But what about from router and outside? ඔයාගේ router එකට ඇවිල්ලා තියෙනවනේ cable එක. ඔයාගේ SLT එකෙන් හරි dialog එකෙන් හරි router එකට connection එකක් දෙනවනේ. මේ connection එක තුරු මොකද වෙන්න ඕනේ? මෙන්න මේ හතර දෙනාගෙම එන දේවල් ටික mix වෙලා යන්න ඕනේ නේද? මෙතන ගත්තාම මේ set එකම මෙයා මේ set එකේම data ටික යන්න ඕනේ මෙතනින්. නේද? මම කියන එක පැහැදිලිද? මෙතන ගත්තාම මේ device එකයි router එකයි අතර එක්කෙනෙක් විතරයි යන්නේ. හැබැයි එතනින් එළියට යනකොට මේ router එක විසින් මේ ඔක්කොම ටික mix කරලා එක line එකක් through යවන්න ඕනේ. right? දැන් මෙතන මේ තියෙනවනේ එක්කෙනෙක් විතරක් communicate කරන signals ටික තියෙන්නේ. So if there's just one signal that is communicated through the medium, we call these signals as baseband signals, right? එක signal එකක් විතරක් යනවා නම් අපි ඒකට කියනවා baseband signal එකක් කියලා. අපි මෙතන router එකෙන් මොකද කරන්නේ? මේ ඇත්තටම router එක නෙමෙයි, that is done by the modem, right? අපි ඒක පස්සේ කතා කරමු. අදට shape එකේ, right? මෙතන router එක කියලා හිතමු දැන්. router එක විසින් මොකද කරන්නේ? මේ signals ටික ඔක්කොම mix කරලා තනි signal එකක් හදලා මෙතනින් එළියට යවනවා. So when you mix multiple signals together, we call it a broadband signal, right? So when you combine multiple baseband signals into one signal, we call it a broadband signal. So you can say baseband signal is just one signal that is occupying the complete transmission medium. So broadband signal is, right, when you're combining multiple baseband signals to create one signal, we call it a broadband signal. Okay, so that's the idea behind baseband and broadband signal. Then මෙතන right? ඔයාගේ computer එකයි modem එකයි මම කිව්වේ router එක නෙමෙයි අතන modem එක ගන්න කියලා. computer එකයි modem එකයි අතර. ඔයාලා තාම modem කියන වචනේ ටිකක් familiar නැති ඇති අය කට්ටිය ඇති. ඒ නිසා මම modem කියන දැම්මේ නැත්තේ. විසකට කතා කරනවා modem කියන එක. හරි? So මෙතන පේන ඇති ඔයාගේ computer එකයි modem එකයි අතර තියෙන මොකද්ද? baseband signal එකක්. That is typically a digital signal. So that can be analog as well. අපි ඉස්සෙල්ලා දැක්කා වගේ මෙහෙම නිකන් continuous wave එකක් වෙන්නත් පුළුවන්. But typically it is a digital signal. Okay, and the one that is going outside is called a broadband signal. To get a better idea, you can see here. So in the baseband signal, it's just one signal traveling, and in the broadband signal, there's multiple occupying the same medium, right? So that's the idea behind baseband and broadband. Okay.
ඔයාලට මේක මම ටියුට් එක දෙන්නම් ඇඩ්වාන්ස් කියව ගන්න පුළුවන් ඔයගලන්ට හරිද yeah, so you can see in the baseband only one signal is sent at a time, right? In baseband signal only one signal is sent at a time through the transmission medium, but in the broadband signal the transmission medium carry more than one two or more signals simultaneously again ekama velawe, so it carries more than one, right? More than one. Okay, you can highlight what you need, right? ඕන දේවල් ටික highlight කරගන්න, right? ඉතින් මේ පේනදී චූටි theory areas ටික discuss කරන් යන්නේ, right? සමහර දේවල් එකකට එකක් related, සමහර දේවල් එකකට එකක් related නැහැ. අපි ඔක්කොම ටික discuss කරලා දාමු. So then we have data transmission modes. Data transmission modes ගත්තාම මෙතන පළවෙනියෙන් තියෙනවා simplex transmission එක. Simplex transmission එක කියන්නේ when මෙතන මේ කියන්නේ data transmission modes කියන්නේ දෙන්නෙක් අතර communication එක වෙන්න පුළුවන් විදිහ. right? සමහරක් වෙලාවලට communication එක වෙනකොට එක්කෙනෙක් කියවනවා අනිත් එක අහන් ඉන්නවා. අනිත් එකාට මුකුත් කතා කරන්න බෑ. ඔය වගේ ඒවා සාමාන්‍යයෙන් ගොඩක් ගෙවල් වල එහෙම වෙනවානේ. right? මොකක් හරි බයින වෙලාවක වගේ අම්මලා තාත්තලා බයින වෙලාවක වගේ කියන දේ අහන් ඉන්න විතරයි වෙන්නේ. right? අය එහා පැත්තට කතා කරන්නේ නැහැ. බල්ලාගේ ඔළුව නමාගෙන අහන් ඉන්න තමයි වෙන්නේ. right? සමහරක් වෙලාවලට එක්කෙනෙක් කතා කරනවා එයා කතා කරන එක අහන් ඉඳලා ආය අනිත් පැත්තට අපිට කතා කරන්න පුළුවන්. right? හැබැයි අනිත් එක්කෙනා කතා කරන වෙලාවට කතා කරන්න. ඕනනම් වෙන්න පුළුවන්. නැත්තම් මේ පිස්සු දෙන්නා වගේ මරා ගන්න වෙලාව වගේ ගත්තොත් ඉතින් අරුව එකක් කියනවා මෙයා මේකක් කියනවා දෙන්නට මේක පාර කතා කරන්නත් පුළුවන්. ඒ එක විදිහට අපිට කමියුනිකේෂන් එක කරන්න පුළුවන්. ඒ මෙතඩ්ස් තමයි මෙතන කියලා තියෙන්නේ. හරිද? එයාලා බයන ගන්නකොට වෙන සීන් එකේ එන versions ටිකක් වගේ දෙයක් තමයි මේ කමියුනිකේෂන් එකේදී වෙන්න පුළුවන් විදිහ මෙතන දීලා තියෙන්නේ. So data transmission modes වල simplex transmission කියන්නේ අර අපි කලින් කතා කරා වගේ මුලින්ම කතා කරා වගේ right අර බනිනකොට අහන් ඉන්නවා වගේ අහගෙන විතරයි ඉන්න පුළුවන් අය talk back කරන්න බෑ වගේ සීන් එකක් තමයි simplex transmission එක. So the sender is only sending the message, the receiver can't send back, right? Sender ට විතරයි යවන්න පුළුවන්, receiver ට යවන්න බෑ. දැන් මෙතන බැන ගන්න සීන් එකට මේවා කරගෙන යන්න එපා. right? So this is an example for TV broadcasts. දැන් අපි ගත්තොත් අපි TV බලනකොට TV station එකෙන් අපිට TV එක broadcast කරනවා මිසක් අපි ආයේ TV එකට මොනවා හරි යවන්න යනවද? නෑනේ. TV එකේ signals ටික අපිට එනවා. අපි ඒ ටික අහන් ඉන්නවා. අපි ආයේ TV එකට යවනවද මොනවා හරි? නෑ, හැම වෙලක් වෙන්නේ නෑ, right? So that's an example for simplex transmission. Radio broadcasting එකේදී radio signals අපිට එනවා. අපි radio එක අහන් ඉන්නවා. හැබැයි ආයේ radio එකට අපි මොනවා හරි දෙයක් යවනවද? නෑ. ආයෙත් පේනවාද sender විතරයි එවන්නේ. අපි ආයේ පිටිපස්සට යවීමක් කරන්නේ නෑ. So that's an example of simplex transmission. Okay? And then we have half duplex transmission. Half duplex transmission කියන්නේ දෙන්නටම කතා කරන්න පුළුවන්. sender මේ යවනවා ආයෙ receiver පිටිපස්සට යවනවා. හැබැයි දෙන්නම එකපාර කරන්නේ නැහැ. right? මුලින්ම send යවනවා. ඒක receiver අහන් ඉන්නවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් ආයෙ මේ පැත්තට message එකක් යනවා. right? අපි දුමු නිකන් විවාද තරගයක් වගේ කියලා. විවාද තරගයේදී මොකද වෙන්නේ? එකෙක් අනිත් එක්කෙනාගේ ආගියුමන්ට් එක බ්‍රේක් කරන්න try කරනවා. right? ඒක අනිත් පැත්ත එක්කෙනා අහගෙන ඉන්නවා. right? එහෙමනේ ඩිබේට් එක වෙන්නේ. එක්කෙනෙක් කතා කරනවා. එයා කතා කරන එක අනිත් එක්කෙනා අහන් ඉන්නවා. ඉවර වෙලා තමයි එයාගේ ඩිබේට් එක අනිත් එක්කෙනාට බ්‍රේක් කරන්න පුළුවන් නේ. අන්න ඒ වගේ සීන් එකක් තමයි half duplex එකේදී. right? එතකොට දැන් මේක ගත්තාම දැන් communication technology එකට ආපුවම මේකට හොඳ example එක තමයි ඔයගොල්ලෝ දැකලා ඇති walkie talkies. අර පොලිස් කාර්යය එහෙම තියන් ඉන්නේ. right? අර කතා කරලා එකෙක් කියනවා right අල්ලන්න over කියලා බට්නේ කතා කරනවා. right? ඒ වගේ දැකලා තියෙනවා නිකන් මේ walkie talkies තියෙනවා. so walkie talkies වල එක්කෙනෙක්ට විතර එක වෙලාවකට කතා කරන්න පුළුවන්. අනිත් එක්කෙනාට ඒ වෙලාවේදී කතා කරන්න බෑ. so that's an example for half duplex transmission. right? තවත් ගත්තොත් මේ half duplex වලට example එකක් විදිහට වඩ ගන්න පුළුවන් මේ telegraph systems. ඔයගොල්ලෝ දැකලා ඇති අර නිකන් අර පරණ ටෙක්නොලොජි එකක් තිබ්බම Morse code ....නික් ගාලා යවන්නේ SOS code එහෙම යවන්නේ. දැකලා ඇති telegraph. අන්න ඒකේ තියෙන්නේ මේ වගේ half duplex transmission එකක්. ඒ වගේම අපි ගත්තොත් fiber optic cables. මම හිතන්නේ ඔයගොල්ලෝ fiber optic cables කියන එක පොඩි idea එකක් තියෙනවා. fiber optic cables වල එක version එකක් තියෙනවා single mode fiber optic cables කියලා. අපි ඉස්සරහට කතා කරනවා චුට් එකකින්. single mode fiber optic cables වල use කරන්නේ මේ කියන half duplex transmission එක. Then we have the full duplex transmission. Full duplex transmission කියන්නේ ආර මලා ගන්න සීන් එකක්. එකේ අනිත් එකාට බයිනවා මූ එකාට බයිනවා right. අද අනිත් එකා කියනකම් අහන්නේ නැහැ. අන්න ඒ වගේ සීන් එකක් තමයි full duplex transmission එක. හොඳම example එක phone call එක. phone call එකේදී අපිට කතා කරන්න පුළුවන් අනිත් පැත්තෙන් අනිත් එක්කෙනාට කතා කරන්න පුළුවන්.
අරයා කතා කරලා ඉවරනකම් අපි ඉන්නවා කියලා සීන් එකක් නැහැ. right? දෙන්නටම එකපාර කතා කරන්න පුළුවන්. right? අන්න ඒ වගේ තමයි අපි full duplex transmission එකක් කියලා කියන්නේ. I think you get the idea. right? So that's really easy. Okay? Those are the data transmission modes. And then you have data transmission methods actually. මේ methods modes or confuse කරගන්න යන්න එපා. නිකන් පොඩි scene. හරිද? මේ නිකන් නම දැක්කහම මේ මොකද්ද කියන්නේ කියලා idea එක තිබ්බනම් ඇති. හරිද? දැන් ඔයාගේ exam එකෙන් අහන්නේ නැහැ මෙහෙම දෙයක්. So what is data transmission simplex transmission a data transmission mode or a method අන්නේ වගේ ගොම් ප්‍රශ්න අහන්නේ නැහැ. දැන් මෙතන පේනවා කරක් තියෙනවා data transmission modes කියලා අනිත් එක methods කියලා තියෙනවා. ඒව confuse කරගන්න යන්න එපා. ඒවා පුංචි කියනවා. හරිද? ලොකු හිතන්න යන්න එපා. Just have the idea about what these are, right? Serial data transmission කියනවාද parallel data transmission කියනවාද? Just have an idea. That's enough. right? මොනවට වැඩිය මේවා කටපාඩම් කරන්න යන්න ඕන කියලා රේස් නෙමෙයි. හරි? මම මේක ටක් ගාලා කරගෙන යන්න. Then we have another way of another part. මේ transmission එකේම තව discuss කරන්න ඕන part එකක් serial data transmission and parallel data transmission. Serial data transmission කියන්නේ මේ නැති මෙතන data එකක් යනකොට අපි හිතමුකෝ අපි message එකක් යවනවා කියලා. So when you are sending a message මේ හිතන්න අපි මේ තියෙන hello කියලා message එක. මේ hello කියන message එක ඇත්තටම යනකොට එකපාර යන්නේ නැහැ. මේක break down වෙනවා චූටි parts වලට. මේ චූටි blocks වලට කැඩෙනවා. මේක මෙහෙම නෙමෙයි කැඩෙන්නේ වෙන විදිහ වලට කැඩෙන්නේ. Just for the understanding අපි හිතමු මේක මෙහෙමයි කැඩෙන්නේ. අකුරෙන් අකුර කැඩෙනවා. කැඩුණාට පස්සේ කැඩිලා තමයි data ටික transmission එක වෙන්නේ. So when the transmission happens මේ කැඩිච්ච එක චූටි blocks ටික මෙන්න මේ වගේ එක transmission medium එක through. You can see there's just one connection. There's just one medium in between the sender and the receiver. එක transmission medium එකක් through එකකට පස්සේ එකක්. මෙන්න මේ type එකට යනවා නම් we call it serial communication. right? මෙතන පේන ඇති එකකට පස්සේ එකක් යන්නේ. දැන් අපි ගෙදර ගත්තාම fiber ඔයගොල්ලන් fiber තියෙනවා නම් fiber optic cable එකේ තියෙන්නේ එක line එකයි. So in the fiber optic cables data transmission happens as a serial data transmission, right? Fiber optic cables වල වෙන්නේ serial transmission එක. හරිද? Parallel transmission in the other hand, parallel transmission එකේ මොකද වෙලා තියෙන්නේ? There are multiple connections, multiple lines in between the sender and the receiver, and the data is sent at the same time. පේනවද? මෙන්න මේකේ එකම වෙලාවේ තමයි data ටික යන්නේ, right? මෙන්න මේ වගේ තමයි යන්නේ. පේනවද? දැන් මෙතන ගත්තා එකකට පස්සෙයක් යන්නේ. මෙතන මේ ටික ඔක්කොම එකපාර අපිට යවන්න පුළුවන්. That's called parallel data transmission. ඒකට කෙනෙක්ට හිතන්න පුළුවන් මේකේ parallel transmission එක ගොඩක් effective කියලා. ඒ වුණාට ඇත්තටම නෑ. දැන් ඔයාලට පේනදී එක line එකක් through යවනවට වැඩිය lines ගොඩකින් යවනකොට අපිට වැඩිපුර යවන්න පුළුවන් කියලා feeling එකක් එනවා. හැබැයි ඇත්තටම technology එක චුට්ටක් complex මෙතන. හරිද? ගොඩක් වෙලාවලට දැන් මෙතන හිතෙන්නේ අපිට parallel එක fast ඇති කියලා lines ගොඩකින් යන නිසා. මේ ගොඩක් වෙලාවලට scene එකේ තියෙන serial එක fast. ඒකයි කියලා හිතන්න එපා. ඒක ගොඩක් වෙලාවට fast එහෙම හිතන්න. right? Serial is more efficient. එහෙම scene එකක් තියෙනවා. Serial data transmission is more efficient than parallel transmission. වැඩි හිතන්න යන්න එපා. එහෙම වෙන්නේ කියලා එහෙමයි කියලා හිතාගන්න. හරි? right. Okay. දැන් මේ parallel transmission එක example එකක් විදිහට අපි ඉස්සරහට කතා කරනවා twisted pair cables වල. එහෙම නැත්නම් ADSL cable වල use කරනවා. ඔයාලා අහලා තියෙන ADSL කියන වචනේ නැත්නම් ලොකුවට හිතන්න යන්න එපා. අපි ඒ ඉස්සරහට කතා කරනවා. ADSL cables වල use වෙන්නේ මේ කියන parallel transmission එක. right? So those are the data transmission methods. I think you get the idea. Right. Then we'll move to the next part. Data transmission media. Data transmission media ගත්තාම data transmission media කියන්නේ අපිට data communication එකක් use කරලා අපි ඉස්සෙල්ලා දැක්කා there should be a thing called a medium for the message to be transmitted. මොකද through the message එක යන්නේ කියන එක decide කරන්නේ data transmission media එක. So there are two types of data transmission media, guided media and unguided media. Guided media කියන්නේ cables වගේ දේවල් පාවිච්චි කරලා අපි message එක transmit කරනවා. We call them guided media. හරිද? cables වගේ දේවල් through, right? cables වගේ මුකුත් නැතුව signals වලින් අපි communication එක කරනවා නම් නැත්නම් through air අපි communication එක කරනවා නම් we call them unguided media. මම මේක ටක් ගාලා කතා කරලා දාන්නම්. ඔය තව important parts තියෙනවා. right? So guided media ගත්තාම we have several. First thing we have twisted pair cables. අපි ඉස්සෙල්ලා කතා කරලා දැන් ඉස්සරහට කතා කරනවා කියන්නේ twisted pair cables කියන්නේ මේ පේන ඇති මෙන්න මේ type එකට. wires දෙකක් එකට එකක් twist වෙලා තමයි twisted pair cables හදලා තියෙන්නේ. right? චූටි නිකන් copper wires දෙකක් තියෙන්නේ මේකේ. right?
වයස් දෙක එකට එකක් ට්විස්ට් කරලා තියෙන්නේ. එහෙම ට්විස්ට් කරන්න හේතුව තමයි අපි මේකේ ගත්තොතින් අපි හිතමු වයර් එකක් තියෙනවා කියලා. වයර් එකක් through මේක කරන්ට් එක ෆ්ලෝ වෙනකොට අපි හිතමු මේ තියෙන වයර් එකක් right මේ තියෙන වයර් එකක් වයර් එක through කරන්ට් එක ෆ්ලෝ වෙනකොට this creates an electromagnetic pulse මේකෙන් electromagnetic pulse එකක් එනවා electromagnetic සිග්නල් එකක් එනවා වටේට ඒ කියන්නේ මේක වටේට right මේක වටේට electromagnetic field එකක් generate වෙනවා ඔන්න ඒ විදිහට මේක දැන් අපි තුමුකෝ දැන් මේ විදිහට තියෙනවා and අපි මේකත් එක්කම මෙහෙම වයර් එකක් තියෙනවා මේකට එහා පැත්තෙන් තවත් වයර් එකක් දැම්මොත් හරි මේකට එහා පැත්තෙන් ආයෙත් වයර් එකක් දැම්මොත් මෙන්න මේ එක වයර් එකකින් ජෙනරේට් කරන ෆීල්ඩ් එකෙන් අපි තුමු මෙන්න මේ වයර් එකකින් ජෙනරේට් කරනවා මේ වගේ ෆීල්ඩ් එකක් ඒකට එහා පැත්තේ තියෙනවා තවත් වයර් එකක් එයාගෙන් ජෙනරේට් කරන ෆීල්ඩ් එකෙන් මෙන්න මේ අනිත් එක්කෙනාට ඉෆෙක්ට් එකක් කරන්න පුළුවන් අපි ඒකට වයර්ස් මේව පැරලලි යවුවොත් ඔන්න ඔය වගේ දෙයක් වෙන්න පුළුවන් මෙයා උඩින් ඉන්න එක්කෙනාගේ යට එන එක්කෙනාට ඉෆෙක්ට් එකක් වෙන්න පුළුවන් යට ඉන්න එක්කෙනාගේ උඩ ඉන්න එක්කෙනාට ඉෆෙක්ට් එකක් වෙන්න පුළුවන් එන්න එහෙම නොවෙන්න එහෙම ඉෆෙක්ට් එකක් නොවෙන්න නිසා අපි මොකද කරන්නේ මේ වයර්ස් ටික ට්විස්ට් කරලා තමයි වයර්ස් ටික යවන්නේ so when you twist and send signals ඔය විදිහට හදලා තියෙන වයර්ස් වලට අපි කියනවා twisted pair cables කියලා. එතන මේ twisted pair cables කියන එක ඇත්තටම මෙහෙම ගන්න නෑ නිකන් ඔය වගේ දැන් දැක්කන් ඉස්සෙල්ලා ඉමේජ් එකක් තිබ්බා. එහෙනම් මේ type එකේ twisted pair cables නැහැ කඩේ ගන්න. තියෙනවා අපි ඒ වුණාට ඒවා use කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් twisted pair cables එන්නේ මෙන්න මේ වගේ ADSL cables ඇතුලේ. ඔයාලා දැකලා ඇති මේ වගේ ADSL cables. නැත්නම් අපි වලට කියනවා RJ45 cables කියලා. අපේ routers වලට එහෙම devices connect කරන්න අපි මේවා use කරනවා. දැකලා ඇති. මේ ADSL cable එක ඇතුලේ තමයි මේ කියන twisted pair cables තියෙන්නේ. හරිද? අපි බලමු කොහොමද ගත්තොත් මෙතන පේන ඇති right මෙන්න මේ වගේ අර ADSL cable එකේ ඇතුලේ තමයි මේ කියන විදිහට twisted pair cables තියෙන්නේ. පේන හරි මේ අර connect එකට connect වෙලා තියෙන විදිහ right there's multiple cables. ඔන්න මෙතනත් බං මේකෙත් බං cable එක ඇතුලේ twist වෙච්ච pairs තියෙනවා right අන්න ඔය වගේ තමයි twisted pair cables තියෙන්නේ. So when you take the twisted pair cables these are the cheapest type of cables. මේක තමයි cost එක අඩුම cable එක තියෙන cables අතර. cost එක අඩු වුණා cost එක අඩුයි ඒකට අපි සාමාන්‍යයෙන් අඩු ගානකින් network එකක් හදනවා නම් වගේ අපිට twisted pair cables use කරන්න පුළුවන්. But the thing with the twisted pair cables is you cannot use them to communicate over long distances. මේක සාමාන්‍යයෙන් අපි use කරන්නේ මෙතන පේනවාදී සාමාන්‍ය මීටර් 100ක් වගේ maximum of 100 meters. ඇත්තටම 100 meters උත් recommend කරන්නේ නැහැ. right? චූටි distance එකක් අතර communication එක කරන්න අපි use කරනවා මේ කියන twisted pair cables. The reason for that is make a pain at copper wire again. So when you are sending the message through copper wires, there are resistance කියලා දෙයක්. ප්‍රතිරෝධය කියලා කියන්නේ. ඔය resistance එක නිසා මේ message එක ලොකු distance එකක් යනකොට message එක signal එකේ drop එකක් වෙන්න පුළුවන්. ඒකට අපිට සාමාන්‍ය meter 100කට වඩා වැඩි distance එකක් ADSL cable එකකින් නැත්නම් twisted pair එකකින් යවනවා නම් message එක ටික දුරක් ගිහිල්ලා signal එක weak වෙනවා. ඒකට යන message එක යන්න ඕන විදිහට යන්නේ නැහැ. අන්න ඒක නිසා අපි twisted pair cables long distance communication වලට use කරන්නේ නැහැ. So you can have the idea these are the cheapest type of cables used for short distance communication, right? Then we have two types of twisted pair cables. Unshielded twisted pair cables, the ones we saw before, are called unshielded. නිකන් තියෙන එකක් තමයි unshielded කියන්නේ. And there's another one called shielded twisted pair. Shielded twisted pair කියන්නේ මේකට twisted pair cable එකේ message එක අපි ඉස්සෙල්ලා කිව්වේ වැඩි distance එකක් travel කරන්න බෑ කියලා. ඒකට හේතුව එකක් resistance එක ටිකක් යනකොට message එක drop වෙනවා. and මේ කියන signal එක යනකොට මේ එළියේ තියෙන දේවල් වලින් example එකක් විදිහට ගත්තොත් signal එකට එළියෙන් තියෙන magnetic interferences අපි තුමු ලොකු magnet එකක් තියෙනවා මේ හරි right ලොකු magnet එකක් එහෙම නැත්නම් අපි හිතමු මොකක් හරි heat එකක් generate වෙනවා right heat එක right ඔන්න ඔය වගේ දේවල් නිසා මේක යන message එකට interferences එන්න පුළුවන් ඒ වගේම අපි දන්නවා අපේ
environment එකේ හැමතිස්සෙම electromagnetic signals කියලා දේවල් වගේක් කරනවා. දැන් අපි ගත්තොත් electromagnetic signals කියලා අපි සාර කතා කරනවා. අපි environment එකේ හැමතිස්සෙම electromagnetic signals තියෙනවා. දැන් අපි ගත්තොත් radio transmission එක වෙන්නේ electromagnetic signals වල. කියන්නේ ඔයා රේඩියෝ අහනවා කියන්නේ ඔයාලට රේඩියෝ සිග්නල්ස් එනවා කියන්නේ. ඒතර ඒ වගේ සිග්නල්ස් තියෙනවා අපේ එන්වයරන්මන්ට් එකේ. ඒතර ඒ වගේ සිග්නල්ස් වලින් උනත් මෙන්න මෙයාට මේ කියන සිග්නල් එකට ඉෆෙක්ට් එකක් වෙන්න පුළුවන්. හරිද? එන්න ඒ වගේ වෙන ඉෆෙක්ට්ස් නවත්ත ගන්න තමයි අපි මොකද කරන්නේ? මෙන්න මේ වගේ චූටි ෂීල්ඩ් එකක් දානවා. ට්විස්ටඩ් පෙයා කේබල් එකට මෙන්න මේ වගේ පොඩි ෂීල්ඩ් එකක් දානවා. අන්න ඒ වගේ ෂීල්ඩ් එකක් දැම්මට පස්සේ අපි කියනවා ෂීල්ඩඩ් ට්විස්ටඩ් පෙයා කේබල් එකක් කියලා මේකට. right? ඒක දාන්නේ මොකටද? අර වගේ තියෙන interferences වලින් වෙන බාධාවල් නවත්ත ගන්න. right? So when you have a shielded twisted pair, you can communicate over longer distances. සාමාන්‍ය unshielded එකට වැඩිය ලොකු distance එකකට මෙයාට යන්න පුළුවන්. But the thing with this is a bit costlier. මෙයා අරයට වැඩිය ටිකක් cost එක වැඩි. හරිද? අන්න ඒ idea එක තියාගන්න. Then we have the coaxial cables. Coaxial cables කියන්නේ ඉස්සර සාමාන්‍යයෙන් ඉස්සර දැන් අපි ගත්තොත් pure TV නෙමේ. ඉස්සර අර බටපොළ ඇන්ටනා එකේ TV එක තියෙන්නේ. බටපොළ ඇන්ටනා එක TV එකේ ඇන්ටනා එකකින් එනවා නේද වයර් එක. අන්න ඒ type එකේ wires වලට අපි කියනවා coaxial cables කියලා. ඒ wire එක බැලුවොත් ඒක ඇත්තට මෙන්න මේ වගේ type එකක් තියෙනවා. ඒක දැකලා ඇති. දැකලා නැත්නම් මේ බලා ගන්න. right? ඒක ඇතුලේ පේනවාදී තනි copper wire එකක් තියෙනවා. right? මේ වගේ තනි copper wire එකක් තියෙන්නේ. ඒකට වටෙන් පොඩි ප්ලාස්ටික් කෝටින් එකක් වගේ දෙයක් තියෙනවා. ඒ වගේම ඇලුමිනියම් ෆොයිල් එකක් වගේ දෙයක් දාලා තියෙනවා. ඒතර ඔයාලට පේනවාදී මෙතන කමියුනිකේෂන් එක වෙන්නේ තනි ලයින් එකක් කරා. තනි copper line එකක් කරා. That means this is using serial transmission, right? අපි අරගෙන serial and parallel කියලා කියනවා. මෙයාගේ තියෙන serial transmission එකක් data transmit වෙන එක line එකක් හරහා. But මේ කියන copper wire එක ටිකක් හොඳ copper wire එකක්. අර twisted pair එකේ තිබ්බට වැඩිය හොඳ එකක්. ඒතර මෙයාට longer distances travel කරන්න පුළුවන්, right? Compared to twisted pair, this thing can communicate for longer distances. මේ වටේ දාලා තියෙන මේ ප්ලාස්ටික් වගේ දේවල් දාලා තියෙන්නේ as an insulation. අර අපි ඉස්සෙල්ලා කිව්වේ external interferences එන්න පුළුවන් කියලා. එළියෙන් signals වලින් බාධා වෙන්න පුළුවන්. heat එකෙන් බාධා වෙන්න පුළුවන්. magnetic interferences එන්න පුළුවන්. ඔන්න ඔය වගේ එන interferences වලින් බේරෙන්න තමයි මේ කියන coating එකක් දාලා තියෙන්නේ. plastic coating එකක්, foil coating එකක් දාලා තියෙන්නේ. මේ වගේ interferences වලින් protect වෙන්න. right? And the other thing is මේ දැන් අපි twisted pair cables වගේ නෙමේ සාමාන්‍යයෙන් coaxial cables දෙකක් අපිට join කරන්න බෑ. අපි wires එහෙම දන්නවනේ කපලා එකට එක අමුණනවා කියලා. මෙන්න මේක එහෙම අමුණන්න බෑ. right? ඔයාට ඒ වගේ twisted මේ coaxial cables connect කරනවා නම් මෙන්න මේ දකින්න වගේ BNC connectors ඔයාට use කරගන්න වෙනවා. මෙන්න මේ වගේ connectors use කරලා තමයි ඔයා coaxial cables join කරගන්න. right? So BNC connect extension is a connector. මේ කියන BNC connectors කියන්නේ ඔය මේ coaxial cables connect කරන්න අපි use කරන connectors වලට. හරිද? එතකොට මේ දැන් මම coaxial cables ගැන කතා කරා. දැන් coaxial cables සාමාන්‍යයෙන් අපිට පුළුවන් 500 meters වගේ within 500 meters. අපි ඉස්සෙල්ලා කිව්වා twisted pair within 100 meters. coaxial cables within 500 meters වගේ අපිට communication එකට use කරගන්න පුළුවන්. එතකොට මෙයා අරයට වැඩිය ටිකක් ලොකු distance එකට use කරගන්න පුළුවන්. හරිද? තවත් අපි මේ coaxial cables use කරන තැනක් තමයි ඔය CCTV cameras එහෙම දැකලා තියෙනවනේ. CCTV cameras වලත් අර CCTV footage එක ගන්න. right? CCTV footage එක ගන්න අපි connect කරන්නේ BNC connectors. okay? ඒ idea එකත් තියාගන්න. okay. right. Then we have the fiber optic cables. Fiber optic cables කියන්නේ අපි දැන් ගොඩාක්ම use වෙන technology එක. දැන් මම ඒ ලර්න් කරන කාලේ වගේ නම් ගොඩක් තිබ්බේ twisted pair cables. ඒ කාලේ fiber optics කියන එක කියන්නේ මම ඒ ලර්න් කරන ලොකු කාලයකට කලින් නේ මීට අවුරුදු 7කට කලින්. ඕනේ 7ක් අවුරුදු 7කට කලින් ඒ කාලේ ගත්තාම fiber optics කියන්නේ අම්මට කියන්නේ ලොකු ටෙක්නොලොජි එකක් වගේ. හැබැයි මේ අවුරුදු 7 ඇතුළත මේ fiber optics කියන එක මාර ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. fiber optics වල case එක තියෙන්නේ අපි ඉස්සෙල්ලා දැක්ක signal cables දෙකේම data ගියේ electric signal එකක් විදියට. Fiber optic cables in the other hand uses optics or otherwise light waves. මෙයා signals යවන්නේ light එකක් විදියට. So ඒතකොට මෙයාගේ ඇතුලේ wire එකක් නැහැ. Fiber optic cable එකේ wire එකක් නැහැ. මේකේ තියෙන්නේ නිකන් transparent plastic එකක්.
ඔයාලට පේනවාද නිකන් ටියුබ් එකක් වගේ තියෙන. ඔයාලා දැකලා තියෙනවද දන්නේ මෙන්න මේ වගේ ඉන්න මම පෙන්නන්නම්. ඔයාලා දැකලා තියෙනවද මෙන්න මේ වගේ නිකන් අර මල වගේ ලයිට් පත් වෙන මේවා දැකලා තියෙනවද? මෙන්න මේ වගේ දැන් නම් ගොඩාක් නැහැ. ඉස්සර තිබ්බ ඔය වගේ නිකන් ලයිට් එක වගේක්. මෙන්න මේකේ පේනවා නිකන් තංගුස් වගේ තියෙන්නේ. රයිට්? මේකට යටට ලයිට් එකක් සෙට් කරලා තියෙනවා. ඒ ලයිට් එකෙන් මේ තංගුස් එක ලයිට් අප් වෙනවා. ඒකට මේක ගත්තාම මේ වටේට පේනදී මේකෙන් වටේට ලයිට් එක එමිට් කරනවා. රයිට්? ඔන්න ඔය වගේ දෙයක් තමයි මේ ෆයිබර් ඔප්ටික් කේබල් එකේ තියෙන්නේ. නිකන් තංගුස්සයක් වගේ තියෙන ප්ලාස්ටික් මේක. ඒක through තමයි අපි ලයිට් එක යවන්නේ. So actually මේකෙදී ලයිට් එක යන්නේ total internal reflection එක. අර මතකද O level science වල තියෙනවා ලයිට් එක ආලෝකය මොකක් හරි මාධ්‍යයක් through medium එකක් through යනකොට මේක පොඩ්ඩක් මෙහෙම angle වෙලා යනවා. දැන් මෙහෙම ලයිට් එක එනවා නම් මෙයා චුට්ටක් මෙහෙම angle වෙලා යනවා. But there's one particular angle මොකද වෙන්නේ මෙන්න මේ එක angle එකක් තියෙනවා. ඒ angle එකට ආපුවම මේක මෙහෙම හැරිලා යන්නේ නැහැ. මෙයා මොකද වෙන්නේ සම්පූර්ණයෙන් internally reflect වෙලා අනිත් පැත්තට යනවා. අනිත් පැත්තට reflect වෙලා යනවා. ඔන්න ඔය total internal reflection කියන මේක තමයි fiber optic cables වලදී මේ total internal reflection කියන අපි කිව්වොත් ඒකට mechanism නේ අපි කිව්වොත් incident එක සංසිද්ධිය කියලා කියන්නේ. right? ඕක තමයි use වෙන්නේ මේ කියන fiber optic cables වලදී. ඇතුලේ මේ තියෙන ඔය විදිහට light wave එක යන්නේ. right? So since fiber optic cables uses light මෙයාට පුළුවන් ආලෝකයේ වේගයෙන් communication එක කරන්න. light speed එකෙන් ආලෝකයේ වේගයෙන් communication එක කරන්න පුළුවන්. So that means really fast. Right? So this is really fast. Light speed එකෙන් යන්න පුළුවන්. And the other thing is අපි ඉස්සෙල්ලා දැක්ක දෙන්නම communication එක කරේ මොනවා use කරලාද? Electric signals use කරලා. So these things electric signals ගත්තාම electric field එකක් ගත්තාම එයාට external interferences ගොඩක් තියෙන්න පුළුවන්. heat එකෙන් එයාට effect එකක් තියෙන්න පුළුවන්. වටපිටාවේ තියෙන electromagnetic signals වලින් එයාට effect එකක් තියෙන්න පුළුවන්. හරිද? තව ගත්තොත් magnetic මොකක් හරි effect එකක් තියෙනවා නම් ඒකෙන් effect එකක් තියෙන්න පුළුවන්. හරිද? copper wire එකෙන්ම එයාගේ resistance එකක් එනවා. එයාට ප්‍රතිරෝධයක් නිසා copper wire එක නිසාම එයාට ලොකු distance එකක් යන්න බැරි වෙන්න පුළුවන්. But when you take light ආලෝකයට ඔය කිසි දෙයක් නැහැ. අපි දැකලා තියෙනවද මෙහෙම නිකන් light bulb එකක් පත්තු වෙලා කාන්දමක් අල්ලපුවම light එක නැමිලා ගමන් කරනවා වගේ දේවල් දැකලා තියෙනවද? එහෙම දේවල් වෙන්නේ නැහැ නේ. right? ආලෝකයට ඔය කිසි දෙයක් නැහැ. right? For the light there's no interferences. ඒක නිසා for this thing the external interferences are really low. Actually we can say අතරම effect එකක් නැහැ කියලා කියන්න පුළුවන්. So this is used for high effective ගොඩාක් හොඳ effective communication එකට අපිට fiber optic cables use කරන්න පුළුවන්. So that's about fiber optic cables. Right. So fiber optic cables connect කරන්න use කරන මෙන්න මේ වගේ connectors. Right? Fiber optic cables connect කරනවා මේ වගේ cable මේ connectors use කරනවා. ඔයාලට ගෙදර fiber connection එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ මේවා දැකලා ඇති. Right? So that's about fiber optic cables. Then we have unguided media. Unguided media වලට යන්න කලින් අපි චූටි break එකකට ගිහිල්ලා right? 5 minutes වගේ break එකකට ගිහිල්ලා කට්ටියට මං කියන දේ අහන් ඉඳලා මහන්සි ඇති මට කතා කරලත් මහන්සි right? ඔයගලන්ට මං අහන් ඉන්න ටික ඔක්කොලා යනකොට මං දන්න attention span එක යනවා track පයින්නවා. පොඩි break එකක් අරගෙන අපි ආයේ එමු. විනාඩි 5ක් like 10-15 යනකොට ආයෙ set වෙනවා. right? කට්ටිය log out වෙන්න එපා. ඔහොම ඉන්න. right? මොනවා වතුරක් බීලා පොඩ්ඩක් ඕනනම් හිටගෙන right? අපේ stretch කරලා ආයෙ connect වෙමු. Okay. Then we have the unguided media. Unguided media කියන්නේ ඇත්තටම අර මම ඉස්සෙල්ලා කිව්වේ electromagnetic waves කියලා දෙයක් තියෙනවා කියලා. ඔය කියන්නේ electromagnetic waves පාවිච්චි කරලා communication එක වෙනවා නම් අපි වලට කියනවා unguided media කියලා. So when you take electromagnetic waves there are different types, right? Electromagnetic wave එකක් කියන්නේ ඇත්තටම මම electromagnetic wave එක චුට්ටක් පෙන්නන්නම්. මේ කියන්නේ electromagnetic wave එකක් කියන්නේ මේක 3 dimensional wave එකක්. හරිද? 3D wave එකක්. ඒක අතුරින් මේ චුට්ට අඳින්න මට ටිකක් මගේ drawings නම් ටිකක් කචල් කමන්න අපි try එකක් දෙමු.
අපි මේ 3D වේගයක් තියෙන කියලා. right මේකේ සිග්නල් එකේ යනකොට සිග්නල්ස් දෙකක් ඇතරම යනවා. එක සිග්නල් එකක් මේක මම මේ උඩින් අදින්න. එක සිග්නල් එකක් මෙන්න මේ විදිහට ප්‍රොපගේට් වෙනවා. මෙන්න මේ ඩිරෙක්ෂන් එකට. right එක සිග්නල් එකක් මේ ඩිරෙක්ෂන් එකට මෙන්න මේ විදිහට ප්‍රොපගේට් වෙනවා. so this is an electric signal. right electric field එකක්. පොඩි electric field එකක් මෙහෙම යනවා. මෙන්න මෙයාටම parallelly අනිත් පැත්තට. දැන් මෙයා පේනවාද මෙයා move වෙන්නේ මෙන්න මේ උඩට යටට. මෙන්න මේ විදිහට. උඩට යට move වෙවි එක සිග්නල් එකක් යනවා. ඒත් එක්කම අනිත් පැත්තට. මෙන්න මෙහෙම. දැන් ඉස්සෙල්ලා දැක්ක නිල් පාටින් තියෙන ඉලෙක්ට්‍රික් සිග්නල් එකක්. ඒකටම parallelly ඒක හා සමානව මෙන්න මේ සයිඩ් එකට fluctuate වෙයි. මෙන්න මෙහෙම fluctuate වෙවි. magnetic field එකක් යනවා. ඔන්න වගේ electric and magnetic fields දෙකක් මෙහෙම cross වෙවි propagate වෙන signal එකක් තමයි electromagnetic field එකක් කියලා කියන්නේ. හරිද? මේ electromagnetic fields වල වාට පේනවාද මේකේ මේ frequencies. දැන් මේක frequency කියන්නේ මොකද්ද? මේ යන complete කරන cycles ගන්න. මෙයාගේ තියෙන frequency එකයි මෙයාගේ frequency එක ගත්තාම මේක එක frequency දැන් පේනවාද frequency range එක. මෙතන ගත්තාම මෙයාගේ තියෙන low frequency එක. ඔන්න ඔයගේ එක එක frequency ranges වල signals තියෙනවා මේකේ. මේ කියන්නේ electromagnetic signals වල. හරිද? එන්නේ ඒ වගේ තියෙන signals ඔක්කොම ටික මේ frequency එක අනුව categorize කරන්න පුළුවන් අපිට set එකකට. අපි ඉස්සෙල්ලා දැක්කා අර වීඩියෝ එක පටන් ගන්නකොටත් මේකේ ෂූට් එකක් තිබ්බා. ඒතර මේ ඔක්කොම electromagnetic signals තියෙන range එකට අපි කියනවා electromagnetic spectrum එක කියලා. මේ තියෙන ඔක්කොම තියෙන ඔය වගේ තියෙන electromagnetic signals. මෙන්න මේ අතර තියෙන එක signal වල ගත්තාම පොඩි range එකක් තමයි අපිට තියෙන visible light එක කියන්නේ. වෙනවා මෙන්න මේ තියෙන අපිට ඇහැට පේන range එක. ඕක තමයි visible light එක. ඊට වඩා උඩින් තියෙන ranges. මෙන්න මේ range එකේ ඒවා සාමාන්‍යයෙන් human සාමාන්‍ය මිනිසෙක්ට harmful. ඒ කියන්නේ මේකේ තියෙන frequency එක වැඩි. right? ඒකේ තියෙන high frequency එක නිසා මිනිසුන්ට harmful. so මේ visible light එකට එළියෙන් තියෙන signals අපි සාමාන්‍ය data communication එකට use කරන්නේ නැහැ. ඒක use කරොත් සාමාන්‍ය මනුස්සයෙක්ට harm වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දැකලා තියෙන x-ray එහෙම තියෙනවා. x-ray අපි හැමතිස්සෙම use කරන්නේ නැහැ. සාමාන්‍ය x-ray එකක් ගන්නෙ ඕනම අවස්ථාවක විතරයි. ඒකෙදිත් ගොඩාක් පේනවා ඔය x-ray එකක් කරන් තියෙනවා නම් දන්නවා. ඒකේ සෑහෙන ලොකු procedure එකක් තියෙනවා. mobile phone එකක් තියාගන්න දෙන්නේ නැහැ. metal ඇඳගෙන ඉන්න දෙන්නේ නැහැ. belt එකක් වගේ දෙයක් තියෙනවා නම් metal තියෙනවා නම් ඒ ඔක්කොම අයින් කරනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඒකට හේතුව ඒ සෑහෙන මේ radiated right සෑහෙන radiation එකක් තියෙනවා ඒ signals වල. ඒවා අපි use කරන්නේ නැහැ data communication එකට. so visible light එකට යටින් තියෙන මේ කියන radio waves infrared එයාතර මැද තියෙනවා microwaves ඔන්න ඔය කියන signals තමයි අපි data communication එකට use කරන්නේ. හරිද? ඒතර ඒ අපි idea එකක් තියෙනවනේ මේ කියන එක එක signals වල කොහොමද propagate වෙන්නේ මොනවද මේවල තියෙන characteristics කියලා. so the first thing we have is radio waves. සාමාන්‍ය radio communication එකට අපි use කරන්නේ මේ කියන radio waves. radio waves ගත්තාම අපිට පේනවාද lowest frequency range එකේ තියෙන. lowest frequency range එකේ තියෙන. එතකොට මෙයාගේ සාමාන්‍ය යවන්න පුළුවන් data ප්‍රමාණය ටිකක් අඩුයි. ලොකු data ප්‍රමාණයක් යවන්න බෑ. හැබැයි සාමාන්‍ය level එකක් යවා ගන්න පුළුවන්. හරිද? මේ radio wave එක ගත්තාම අපිට පේනවාද මේක යවන්න අපිට antenna එකක් ඕනේ. and using this antenna this is propagated in all directions. පේනවාද? මේ signal එක යන්නේ මෙන්න මෙහෙම නිකන් wave එකක් වගේ උඩට යටට මාරු වෙවි යන්නේ. හැබැයි ඒක හැම පැත්තටම right මේක එක range එක area එකකට විතරක් නෙමෙයි පේනවාද? මේ signal එකෙන් මුළු ඔක්කොන්ටම right round එකට broadcast වෙනවා. right පේනවාද මේක all directions to all directions it is propagated. right so that's the radio wave. And then we have the microwaves. So when you take the microwaves it's also a electromagnetic signal. මෙයාත් electromagnetic signal එකක්. but මෙයාගේ frequency එක අරයට වැඩිය ටිකක් වැඩි. එනවාද මෙයාගේ 3 Hz to 1 GHz තියෙනවා. but when you take this one එයාගේ එක 1 GHz ඉඳන් 3 GHz වලට වෙනවා. ඔය ranges එහෙම ලොකුට මතක තියාගන්න ඕනේ නැහැ. මම ඔයාලට නිකන් දැනගන්න විතරයි ආතේ මෙයාගේ range එක වැඩි කියලා කියන්නේ. හරි? කට පාඩම් කරන්න ඔයගොල්ලෝ වැඩ කරන්න යන්න එපා. just have an idea that's enough. file මේ microwave එකේ එතකොට අරට වැඩිය ලොකු data ප්‍රමාණයක් යවන්න පුළුවන්. so this is having a high frequency. හැබැයි මෙයා ගත්තාම දැන් radio wave එක දැක්කනේ. මෙයා propagate වෙනවා. හැම area එකකටම message එක යනවා. but when you take microwaves this is having a point to point connection. මෙයා straight line එකක් විදියට යවන්නේ. ඒතකොට අපි හිතමුකෝ මෙතන මේ antenna එකක් තියෙනවා මෙතනත් antenna එකක් තියෙනවා.
මේ ඇන්ටනාස් දෙක අතර කමියුනිකේෂන් එක වෙන්න නම් මෙයාගේ මේ තියෙන මෙයාගෙන් මෙසේජ් එක කරනවා. So this becomes the sender and this becomes the receiver. මේ දෙන්න හරියටම align කරලා තියෙන්න ඕනේ. හරියටම ඒ කියන්නේ එකකට align වෙන විදිහට straight line එකක් විදිහට තිබ්බොත් විතරයි මේ connection එක වෙන්න පුළුවන්. හරි ඇයි මේක සිග්නල් එක යන්නේ straight line එකක් විදිහට. චුට්ටක් හරි එහෙට මෙහෙට වුණොත් සිග්නල් එක යන්නේ නැහැ. පැහැදිලි? අන්නෝක තමයි මයික්‍රෝවේව් වල කතාව. So in this the communication happens as a straight line compared to radio waves. හරි. එතකොට අපි හිතමු මෙන්න මේ line දෙක අතර නිකන් අපි හිතමු ලොකු building එකක් යවුවා කියලා. ලොකු building එකක් යවුවොත් මොකද වෙන්නේ? මේ connection එක interfere වෙනවා. ඒකට හේතුව මෙයාට මේ building එක හරහා යන්න බෑ. මැද්දෙන් බාධාවක් තිබ්බොත් connection එක යන්නේ නැහැ. එතකොට සාමාන්‍යයෙන් අපි මේ radio microwaves කියන එක use කරන්නේ satellite communication වගේ දේවල්ට. අපි නෙමෙයි. right? අපි use කරන්නේ සාමාන්‍ය communication එක වෙද්දී right use වෙන්නේ සාමාන්‍ය satellite connection communication වගේ දේවල්ට. Satellite communication වලදී use වෙන්නේ මොකද්ද? මේ කියන radio microwaves. Okay? Have that idea as well. And then we have the infrared. Infrared කියන්නේ සාමාන්‍ය අපි TV remote වල වගේ. ඔයගොල්ලෝ දැකලා ඇති TV remote එක ෆෝන් එකේ කැමරා එකට වගේ අල්ලපුවම දම් පාට ලයිට් එකක් පේනවා. ඒක අපේ ඇහැට පේන්නේ නැහැ. අපේ ඇහි තියෙන frequency range එකට පේන්නේ නැහැ. හැබැයි අපේ කැමරාවේ frequency range එකට ඒක අහු වෙනවා. right? ඔය infrared කියන්නේ ඒ කියන light එක. ඒ කියන signal එක. ඒක අපි use කරනවා සාමාන්‍යයෙන් short distances වලට. මොකද අපිට ගොඩාක් දුර distances වලට යවන්න බෑ. ඔයා දැකලා ඇති TV remote එක ගත්තොත් ඔයා ගෙදර එක range එකක් වෙනකන් විතරයි වැඩ කරන්නේ. right? ඒකත් අනිත් එක direct straight line එකක් විදිහට යනවා. ඒවා TV remote එක මෙහෙම නිකන් කොහේ හරි ගහලා නිකන් කාමරේ ඉඳන් දැම්මම TV එක on වෙන්නේ නැහැ. ඒක ගිහලා TV එක පැත්තට අල්ලලා on කරන්න ඕනේ. right? So ඒතකොට මේකේ තියෙන්නේ point to point connection එක. straight line එකක් විදිහට යන්නේ and used for short distance communications. right? Have that idea as well. තව ගත්තොත් මේක අපිට use කරන්න පුළුවන් ඔය නිකන් car එකක් unlock කරන්න. right? එතන හැබැයි car වලදී තියෙන radio frequency එකක්. මේක නිකන් ඔය ගොඩක්ම use කරන්න අපි නිකන් remote connection වගේ තමයි. නැතුව ලොකු applications නැහැ infrared එකට. okay? ඒ idea එක තියාගන්න. Then we have properties of data transmission media. Properties of data transmission media. මේ data transmission media වල තියෙන පොඩි properties දෙකක්. මේකත් පොඩි idea එකක් දාගමු. පළවෙනි එක latency. right. දැන් අපි එතකොට data transmission media වල ටික කතා කරලා ඉවරයි. දැන් ඒකේ පොඩි properties ගැන ටිකක් කතා කරන්න යන්නේ. පළවෙනි හම්බෙනවා latency කියන එක. So latency means the time taken for a message to receive its destination and come back. Message එකක් destination එකට ගිහිල්ලා ආයෙකට response එකක් එන්න යන time එකට අපි කියනවා latency කියලා. Time taken to transmit data from one location to another, generally measured in milliseconds. Milliseconds වලින් තමයි සාමාන්‍යයෙන් මෙයා measure කරන්නේ. මේවා ලොකු importance නැහැ. Just have an idea. මෙහෙම එකක් තියෙනවා කියලා. හරිද? ගිහිල්ලා එන්න යන time එක. Bandwidth. Bandwidth කියන්නේ the amount of data that we can send. අපිට සාමාන්‍යයෙන් තප්පරයක් ඇතුළත signal එකක් නැත්නම් transmission medium එකක් through යවන්න පුළුවන් data ප්‍රමාණයට තමයි bandwidth කියලා කියන්නේ. හරිද? This is the amount of data that can be transmitted through a transmission medium. ඔයගොල්ලෝ දැකලාදී ඔයගොල්ලන්ගේ router එකක් එහෙම ගන්නවා නම් දෙනවා 100 Mbps. නැත්නම් ඔයාගේ mobile data දාගන්නකොට right? ඔයාගේ SIM එකක් ගන්නකොට කියනවා 100 Mbps. 200 Mbps. 5 Mbps. නැත්නම් 128 kbps. ඔන්න වගේ දෙනවා. That means the amount of data that it sends at a time. ඔයා ගත්තොත් fiber cable එකක් ගත්තොත් දැන් මම බලමු. මගේ දැන් මගේ network speed test එකක් run කරලා මේ speed test එකක් run කරලා ඒක run කරොත් මේක මේ ads මේ speed test එකක් කරනවා. දැන් මගේ මේ fiber optic cable fiber තියෙන නිසා වෙනදී මගේ සාමාන්‍යයෙන් download speed එක මේ පෙන්නන්නේ. මට සාමාන්‍යයෙන් තප්පරයකට 18 Mbps වගේ speed එකක් තියෙනවා. So this is my bandwidth. That is what is meant by bandwidth. Within a second කොච්චර data ප්‍රමාණයක් යවන්න පුළුවන්ද? මොනවාද down speed එකකදී up speed එකකදී තමයි. right? Within a second කොච්චර data ප්‍රමාණයක් යවන්න පුළුවන්ද කියන එක තමයි අපේ bandwidth එක කියලා කියන්නේ. හරිද? So this is typically measured in
This is typically measured in bits per second. Bits per second, kilobits per second, megabits per second. ඔන්න ඔය එක ස්පීඩ්ස් වලින් මේක මෙෂර් කරන්න පුළුවන්. හරිද? එතන මෙතන ගත්තාම මේක මෙෂර් කරලා තියෙන්නේ bits per second වලින්, megabits per second. Right? මම හිතනවා basic idea එක යන්න ඇති. So bandwidth කියන්නේ amount of data that can be sent. Right? Right. Then we have network impairment causes. Just give me a second, guys. network impairment causes කියලා ඊළඟට part එකක් තියෙනවා. මේකත් වැදගත්. මේක සාමාන්‍යයෙන් MCQ වලට වගේ එන්න පුළුවන් ප්‍රශ්නයක්. network impairments කියන්නේ අපේ data communication එකට තියෙන බාධාවල්. අපේ signal එකක් transmit වෙනකොට ඒකට වෙන්න පුළුවන් බාධාව වලට තමයි අපි network impairments කියලා කියන්නේ. හරිද? So there are mainly three impairments that we are discussing. First one is noise. Noise කියන්නේ සාමාන්‍ය noise එක කියන්නේ මොකද? ഘോഷාව. Right? ഘോෂාවක් එන්නේ මොකක් වුණොත්? අපි හිතමු class එකක් කියලා class එකේ. ඒගොල්ලන් school එකේ. පන්තියේ ഘോഷාවක් තියෙන මොකක් වුණොත්? ගොඩාක් කට්ටිය එකපාර කතා කරන්න ගත්තොත් ඒක. අපි හිතමුකෝ ඔයාලගේ පන්තියේ ඉන්න ළමයි වෙන සෙට් එකක්. අපි හිතමු classroom එකේ කියලා. classroom එකේ teacher ඉන්නවා. right අපි හිතමු මේ ඉන්න teacher. ඔයගොල්ලෝ සෙට් එකේ ඉන්නවා. right මේ ඉන්න ඔයගොල්ලෝ සෙට් එක. මොන සෙට් එකක් ඉන්නවා. දැන් teacher උගන්වනවා. teacher උගන්වනකොට teacher උගන්වන දේවල් ටික ඔයගොල්ලන්ට එන්නේ මේ AI එක through signal එකක් විදියට. හරිද? මේ AI එක through signal එකක් විදියට තමයි එන්නේ. teacher උගන්වන අතරේ අපි හිතමුකෝ මෙතන ඉන්න තව එකෙක් කියවන්න ගන්නවා. කියවන්න ගන්නවා කියන්නේ මුන් දෙන්න කියවනවා. මුන් දෙන්න ළඟ ඉඳන් කියවනවා. දැන් ළඟ ඉඳන් කියවනකොට දැන් මේ දෙන්න කතා කරන එක එන්නේ වෙනම AI එකක් නෙමෙයි. දැන් ටීචර් ගේ වාගේ අතර වෙන AI එකක්, මුන් දෙන්නගේ අතර වෙන එකක් නෙමෙයි. මේ ඔක්කොම යන්නේ එකම AI එක. එකම පන්තියක තියෙන AI එකක් කරා. ඒතකොට ඇත්තටම මොකද වෙන්නේ? මේ ටීචර් ගේ ඔරිජිනලි මේ එන සිග්නල් එක. දැන් මෙහෙම තියෙන සිග්නල් එකට අර මේ පැත්තකින් ඉඳන් මේ කියවන ඩබල් එකේ සිග්නල් එක මික්ස් වෙනවා. මේ දෙන්නගේ සිග්නල් එක මික්ස් වෙනවා. ඒතකොට මේ ටීචර් ගේ ඔරිජිනල් සිග්නල් එක ටිකක් මෙන්න මේ වගේ. right? මෙන්න මේ වගේ ටිකක් වෙනස් වෙනවා. alter වෙනවා. change වෙනවා. දැන් පේනවද මේ original smoothly ආව signal එක දැන් චුට්ටක් වෙනස් වෙනවා. දැන් ඒකයි මම class එකේ සාමාන්‍යයෙන් කට්ටිය කියවනකොට කියවන්නේ. right? මං කියවනකොට උන් දෙන්න කියවන එක මට අදාළ නැහැ. ඒතකොට අනිත් කට්ටියට මං කියන එක යන්නේ නැති වෙනවා. එහෙම නිසා තමයි සාමාන්‍යයෙන් class එකේ කියවනකොට කියවන්න එපා කියලා කියන්නේ. දැන් අපි හිතමු ඔය අතර තවත් ඩබලක් කියවන්න ගන්නවා. මුන් දෙන්නක් කියවන්නම්. ඒතකොට මොකද වෙන්නේ? අර ටීචර් ගේ mix මේකට අරකට mix වෙනවා. දැන් එන්නේ මෙන්න මේ වගේ නිකන්. right? ඔන්නේ අච්චාරුවක් වෙලා එන්නේ. message එක දැන් mix වෙලා. ඔය අතර මේ එකක් කියවන්න ගන්න. හැම එකම කියව ගන්න ගත්තාම ටීචර් ගේ ඔරිජිනල් මෙසේජ් එක මොකද වෙන්නේ? සම්පූර්ණයෙන් ඩිස්ටෝට් වෙලා තමයි එන්නේ. ඔරිජිනල් සිග්නල් එකේ ෂේප් එක සම්පූර්ණයෙන් චේන්ජ් වෙනවා. ඒතර ඔයාලට එහා පැත්තේ ඉන්න එක කියන එකත් යනවා, මෙහා පැත්තේ එක කියන එකත් යනවා, ටීචර් කියන එකත් යනවා, ඔක්කොම ටික මික්ස් වෙලා ඔයාගේ ඔළුව ඇතුළට එන්නේ නිකන් හිතා ගන්න බැරි නිකන් අච්චාරුවක් වෙලා. හරිද? ඔන්න ඔය වගේ සීන් එකක් network එකේ communication එකක් වෙනකොටත් වෙන්න පුළුවන්. ඒකට හේතුව ඉන්ටර්නෙට් එක වගේ ගත්තොත් ඉන්ටර්නෙට් එක කියන්නේ වයිඩ් නෙට්වර්ක් එකක්. අපි ඉස්සෙල්ලා දැක්කා අර වීඩියෝ එකෙත් ওই වැඩේ තිබ්බා. රයිට් ගොඩාක් කට්ටිය එකපාර කමියුනිකේට් කරනවා. මේ හැමෝම එයාලගේ සිග්නල්ස් එක මේකක් හරහා යනවා. ඒතකොට ඔය ඔක්කොම දැන් මෙයාගේ එන සිග්නල්ස් වලින් මේ අනිත් කට්ටියට ඉෆෙක්ට් එකක් වෙන්න පුළුවන්. එතකොට අපේ ඔරිජිනලි යවන සිග්නල් එකේ ෂේප් එක මේ එක එක විදිහට චේන්ජ් වෙන්න පුළුවන්. ඔන්න වෙන්න පුළුවන් චේන්ජස් වලට තමයි අපි මොකද කියන්නේ noise එක කියලා. So noise is the changing of the signal, right? ඔන්න ඔය වගේ එළියෙන් එන අනිත් signals නිසා signal එකකට shape එක change වෙන්න බලපාන දේවල් අපි කියනවා noise එක කියලා. The external disturbances to a signal transmission are called noise. This will affect the signal by being transmitted by weakening or altering it. ඒක යන්නේක change වෙලා හරි alter වෙලා හරි නැත්නම් weak වෙන්නත් පුළුවන්. හරිද? ඒක දැන් මම කතා කරන්නේ මේක signals විතරයි කියලා නෑ. මේක signals විතරක් නිසා නෙමෙයි. තව ගොඩක් දේවල් නිසා වෙන්න පුළුවන්. thermal noise. ඒ කියන්නේ heat එක වගේ දේවල් නිසා. මේ change එක වෙන්න පුළුවන්. ඒ කියන්නේ signal එකක් weak වෙන්න පුළුවන් heat එක වගේ දේවල් නිසා. induced noise. ඒක නම් ලොකු කියන්නේ හිතන්න යන්න එපා. induced noise එක impulse noise තියෙනවා. crosstalk. crosstalk කියන්නේ අර දෙතුන් දෙනෙක් එකපාර communicate කරනකොට එන එක. right? අන්න ඒ වගේ දේවල් නිසා right මේක change වෙන්න පුළුවන්. right? ඔක තමයි noise කියන්නේ. Then we have the attenuation. attenuation කියන්නේ සාමාන්‍ය signal එකක් long distance එකක් යනකොට
එයාගේ ස්ට්‍රෙන්ත් එක වීක් වෙන්න පුළුවන්. ස්ට්‍රෙන්ත් එක වීක් වෙනවා කියන්නේ මෙයාගේ මේ කියන ඇම්ප්ලිටියුඩ් එක එන්න අඩු වෙන්න පුළුවන්. right? ඔන්න ඔය ඇම්ප්ලිටියුඩ් එක අඩු වෙලා ස්ට්‍රෙන්ත් එක අඩු වෙන එකට අපි කියනවා මොකද්ද? ඇටනුවේෂන් කියලා. එතකොට මේකට හේතුව තමයි අපේ සාමාන්‍යයෙන් ට්‍රාන්සිෂන් මීඩියම් එක. අපි ගමුකෝ කේබල් එකක් ගත්තා කියලා. ට්විස්ටඩ් පෙයා කේබල් එකක් ගමුකෝ. ට්විස්ටඩ් පෙයා කේබල් එකේ තියෙන්නේ කොපර් ලයින් එකක්. මේ කොපර් ලයින් එකෙන් ඇති වෙනවා පොඩි රෙසිස්ටන්ස් එකක්. රෙසිස්ටන්ස් එකක් කියන්නේ ප්‍රතිරෝධයක්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රික් සිග්නල් එක යන එකට චූටි බාධාවක්. ඔන්න ඔය කියන රෙසිස්ටන්ස් එක නිසා තමයි මේ කියන ඇටනුවේෂන් එක වෙන්නේ. ඒතකොට ලොන්ග් ඩිස්ටන්ස් එකක් යනකොට මේක එන්න වීක් වෙනවා. දැන් අපි හිතමුකෝ අපි ලොකු ග්‍රවුන්ඩ් එකක ඉඳගෙන එක පැත්තකින් අනිත් පැත්තට ගැහ ගැව්වයි කියලා. අපි ළඟ ඉන්න උන්ට එකට මේක හයියෙන් ඇහෙනවා. අපි හයියෙන් ග්‍රවුන්ඩ් එකක ඉඳගෙන ගැහ ගැව්වදී ළඟ ඉන්න කට්ටියට ඇහෙනවා. හැබැයි එහා කෙළවර ඉන්න කට්ටියට ඒක ඇහෙන්නේ නැහැ. ඒකට හේතුව අපේ සිග්නල් එක යන්න ඕනේ වාතය හරහා. එයා එක through. එයා එක through යනකොට ඕක කම්පණය වෙවි යන්නේ right. එයා එක වයිබ්‍රේට් වෙවි යන්නේ. වයිබ්‍රේට් වෙනකොට ඕකේ සිග්නල් එකේ පවේගේ ලොස් එකක් වෙනවා. ඔන්න ඔය ලොස් එක නිසා කෙරවලට යනකොට ඇහෙන්නේ නැහැ. right. ඔන්න ඕක තමයි attenuation කියලා කියන්නේ. හරි. Then we have distortion. Distortion is a type of noise. අර noise එකේ තිබ්බේ signal එකේ original change එක වෙනස් වෙනවා කියන. original shape එක change වෙනවා කියන. right. අන්න ඒකට අපි කියනවා distortion. දැන් අපි මේ original තියෙන shape එක right එළියෙන් වෙන එක දේවල් නිසා මෙන්න මේ වගේ change වෙනවා නම් අපි ඒකට කියනවා distortion කියලා. right. That's the distortion. Okay. right. පේනවාද මේකේ එක එක જાතියේ චුටි තියරිස් ගොඩක් තියෙනවා. right. ඒත් අපි ඔය සිග්නල්ස් වලට අදාළ data transmission එකට අදාළ impairments ටික කතා කරේ. ඊට පස්සේ අපිට තවත් දෙයක් තියෙනවා. මේක දැන් ගත්තාම උතනින් අපේ second part එක ඉවරයි lesson එකේ. මොකද්ද? data transmission කියන part එක උතනින් ඉවර වෙනවා. right. data transmission media කියන part එක උතනින් ඉවර වෙනවා. අපි ඊළඟ part එකට යනවා lesson එකේ. ඒ චුටි part එක. PSTN Public Switch Telephone Network. Okay, PSTN එකට යන්න. right. PSTN එක ගැන මෙහෙම සීන් එකක්. අපි හිතමු ටෙලිෆෝන්ස් දෙකක් තියෙනවා. අපි අතීතයට යමු පොඩ්ඩක්. අපි හිතමු ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් ෆෝන් එක හොයාගත්ත දවස්. ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් ෆෝන් එක හොයාගත්ත දවසේ ඇත්තටම ලෝකෙ වටේම ෆෝන්ස් තිබ්බේ නැහැ. ඌ තවත් එක විතරනේ ඔක කතා කරන්නේ. right. මේ ඉන්නේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් මේ ඉන්නේ දැන් ඔක එයා එක ෆෝන් එකක් හදලා ඇත්තටම වැඩක් නැහැ නේ. ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් අපි හිතමු එයා ෆෝන් එක හදන වෙලාවේ එක ෆෝන් එකක් හැදුවේ කියලා. ඒකේ වැඩක් නැහැ නේ. කාට කෝල් ගන්න. right. තව එකක් හරි හදන්න නැති. අපි හිතමු මේ තියෙන්නේ එයා හදපු අනිත් ෆෝන් එක. right. හරි. එතකොට මේ දෙන්නගේ අතර කතා කරන්න නම් මේ දෙන්නගේ අතර තියෙන්න ඕනේ මොකද්ද? කනෙක්ෂන් ලයින් එක. right. හරි. right. එතකොට මේ ලයින් එක හරහා මෙයාට මේ කමියුනිකේෂන් එක කරන්න පුළුවන් වෙනවා. okay. දැන් ඕක දැන් ඊට පස්සේ ටික කාලයක් යනකොට මොකද වුනේ? ඕක ටිකක් ඉම්ප්‍රූව් වුණා. ඉම්ප්‍රූව් වෙද්දී අපි හිතමු තවත් ෆෝන් දෙකක් හැදුවා. දැන් ෆෝන් දෙකක් හැදුවා. දැන් එතකොට මේ කට්ටියට කමියුනිකේට් කරන්න නම් මොකද වෙන්න ඕනේ? මෙයාට මෙයාත් එක්ක කතා කරන්න මේ අතර කමියුනිකේෂන් ලයින් එකක් තියෙන්න ඕනේ. මෙයාට මෙයාත් එක්ක කමියුනිකේට් කරන්න මෙහෙම ලයින් එකක් තියෙන්න ඕනේ. මෙයාට මෙයාත් එක්ක කමියුනිකේට් කරන්න මෙහෙම ලයින් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ මෙයාට මෙයාත් එක්ක යන්න මෙහෙම ලයින් එකක් තියෙන්න ඕනේ. මෙයාට මෙහෙම යන්න තවත් ලයින් එකක් තියෙන්න ඕනේ. right. ඉතින් අපි තවත් ෆෝන් එකක් හැදුවා. right. මේ තවත් දෙකක් හැදුවා කියන්නේ. එතන මේ කමියුනිකේෂන් එක හරියට වෙන්න නම් මේ දෙන්නගේ අතර ලයින් එකක් තියෙන්න ඕනේ. මෙයාට ලයින් එකක් යන්න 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 ඕනේ. ඊපස්සේ මෙතනින් ගත්තාම මෙයාට තව මෙතනට ලයින් එකක් එන්න ඕනේ. right. මෙහෙන් ගත්තාම මෙයාට ලයින් එකක් එන්න ඕනේ. මෙයාට මෙහෙම ලයින් එකක් එන්න ඕනේ. මෙහෙම ලයින් එකක් එන්න ඕනේ. ඔයාලට දැන් දෙයක් පේනවද? As the number of devices increase, the number of cabling needed increase extensively, right? Exponentially. Number of devices increase when increase in the ඕන කරන cables ප්‍රමාණය එන්න වැඩි වෙනවා. දැන් මෙතන ගත්තාම devices කීය තියෙන්නේ 1 2 3 6යි තියෙන්නේ. 6ක් කනෙක්ට් කරන්න ඔයාලට පේනවා. ඉතින් එක්කෙනාට එක්කෙනා කනෙක්ට් කරන්න ඔයාලට cables වෙන set එකක් ඕන වෙලා තියෙනවා. right? අපි හිතමු දැන් තියෙන ටෙලිෆෝන් users ලා ප්‍රමාණය දැන් internet network users ලා ප්‍රමාණය ගන්නකො. දැන් ගතදින් there are millions of users. right? ඒතකොට මිලියන ගාණක් users ලාට ඔය වගේ එක්කෙනා අතර වෙන වෙනම dedicated lines දෙන්න ගියොත් මොකද වෙන්නේ?
මුළු ලෝකෙම කේබල් විතරයි තියෙන්නේ නේ. right? ලෝකේ වටේ යන යන තැන අපිට කේබල් වලින් පැන පැන තමයි යන්න වෙන්නේ. අන්න ඒ වගේ නිකන් අච්චාරුවක් වගේ වෙනවා. හරිද? ඒකට එහෙම වුණොත් වැඩේ අවුල්. right? ඔන්න ඕකට සොලියුෂන් එකක් විදියට ආපු මෙතඩ් එකක් තමයි public switch telephone network කියලා කියන්නේ. public switch telephone network එකේ මෙන්න මෙහෙම දෙයක් ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. අපේ ෆෝන් එකක් ගත්තාම අපි තුමු මේ තියෙන්නේ අපේ ෆෝන් එක, මේ තියෙන රිසීවර්ස් ෆෝන්. අපි ඉස්සෙල්ලා දැක්කා වගේ හැම ෆෝන් එකක්ම අනිත් හැම එක්කිනාටම කනෙක්ට් කරනවා වෙනුවට අපේ ෆෝන්ස් ගිහිල්ලා කනෙක්ට් වෙනවා ටෙලිෆෝන් එක්ස්චේන්ජර්ස් වලට. ටෙලිෆෝන් එක්ස්චේන්ජ් කියලා දෙයකට. ඔයගොල්ලෝ දැකලා ඇති සාමාන්‍ය ඔයගොල්ලන්ගේ ටෙලිෆෝන් ලයින්ස් එකම ගිහිල්ලා පාරේ තියෙන ලොකු බොක්ස් එකකට කනෙක්ට් වෙනවා. දැකලා තියෙනවද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් එහෙම තමයි වෙන්නේ. දැන් ඔයාලගේ අපි තුමු SLT එකේ හරි මොකක් හරි එක මේ ෆෝන් එකේ ඉෂුව එකක් ආවා කියලා ඔයගොල්ලෝ රිපෝට් කරා කියලා. මේ ෆෝන් නෙට්වර්ක් කනෙක්ටිවිටි එක ඩවුන් වෙලා ඔයගොල්ලෝ රිපෝට් කරපුවාම මේගොල්ලෝ මොකද කරන්නේ මුලින්ම ඇවිල්ලා ඔයගොල්ලන්ගේ ගෙදර චෙක් කරනවා. හරි. ගෙදර චෙක් කරලා ෆෝන් එකේ මොකක් හරි අවුලක්ද නැත්නම් ගෙදර කනෙක්ෂන් එකේ අවුලක්ද කියලා ඒගොල්ලෝ චෙක් කරනවා. චෙක් කරාට පස්සේ සමහර කාලේ ගෙදර අවුලක් නැත්නම් උන් යනවා. මුකුත් නොකිය එකපාර යනවා. බලනවා මොකද්ද අපෝ ඔය උනේ කියලා. හරි. බලනවා මුකුත් නොකිය ගියා. හරි කොහෙද ගියේ කියලා දන්නේ නැහැ. ඒගොල්ලෝ යන්නේ කොහෙටද? මේ කියන එක්ස්චේන්ජ් එකට. ඒකට හේතුව ඔය හැම කෙනෙක්ගේම ෆෝන් එකක් ගිහිලා කනෙක්ට් වෙනවා මේ වගේ එක්ස්චේන්ජ් එකකට. right? ඒගොල්ලෝ යන්නේ එක්ස්චේන්ජ් එක හරියට වැඩද. ඔයාගේ එක්ස්චේන්ජ් එකේ හරියට කනෙක්ට් වෙලා තියෙනවා. අන්න ඒක චෙක් කරන්න තමයි ඒගොල්ලෝ යන්නේ. හරි. අතන හැම ඩිවයිස් එකක්ම හැම නෙට්වර්ක් ඩිවයිස් එකක්ම නෙට්වර්ක් ඩිවයිස් එකක් නෙමෙයි ටෙලිෆෝන් එකම ඔන්නගේ ටෙලිෆෝන් එක්ස්චේන්ජ් එකට කනෙක්ට් වෙනවා. ඒතර අපේ රිසීවර් එකත් ඔන්න ඔහොමයි ඔය වගේ තියෙන ටෙලිෆෝන් එක්ස්චේන්ජ් එකට කනෙක්ට් වෙනවා. ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ? ඔය වගේ ටෙලිෆෝන් එක්ස්චේන්ජර්ස් ලොකු ප්‍රමාණයක් තැන් වල තියෙනවා. මේ තියෙන ඔය වගේ ටෙලිෆෝන් එක්ස්චේන්ජර්ස්. මේ ටෙලිෆෝන් එක්ස්චේන්ජර්ස් එකකට එකක් කනෙක්ටඩ්. මෙන්න මේ වගේ එකකට එකක් කනෙක්ටඩ්. එතකොට හැම ඩිවයිස් එකක්ම වෙනුවට මොනවද කනෙක්ට් වෙලා තියෙන්නේ? ටෙලිෆෝන් එක්ස්චේන්ජර්ස්. එතකොට මේ එක ටෙලිෆෝන් එක්ස්චේන්ජ් එකකට ගොඩක් ෆෝන්ස් කනෙක්ට් වෙනවා. right? එතකොට පේනවාද ගොඩක් කට්ටියට එක ටෙලිෆෝන් එක්ස්චේන්ජ් එකට කනෙක්ට් වෙන්න පුළුවන්. මේකෙත් එහෙමයි. right? මේ හැම එකකටමත් ඒ වගේ ෆෝන්ස් කනෙක්ට් වෙලා තියෙනවා. right? ඔන්න ඔය වගේ තමයි දැන් තියෙන ටෙලිෆෝන් නෙට්වර්ක් එක හැදලා තියෙන්නේ. හැම ෆෝන් එකක්ම එක්ස්චේන්ජ් එකට කනෙක්ට් වෙනවා. එක්ස්චේන්ජර්ස් එකකට එකක් ඔය විදිහට කනෙක්ට් වෙනවා. අපි හිතමු මෙයා A මෙයා B. මේ දෙන්නගේ අතර කෝල් එකක් යනවා. ඒ දෙන්නගේ අතර කෝල් එකක් යන්න උනා මෙයා මොකද කරන්නේ? මේ එක්ස්චේන්ජර්ස් අතර පොඩි සර්කිට් එකක් හදාගන්න. දැන් බලන්න මෙයාගේ ඉඳන් මේ එක්ස්චේන්ජ් එකට කනෙක්ෂන් එකක් හදාගන්න පුළුවන් විදි කීයක් තියෙනවා. හිනා සෙට් එකක් තියෙනවා. ඒක යාට පුළුවන් ඕන නම් මෙන්න මෙහෙම කනෙක්ෂන් එකක් හදාගන්න. කොහොම කනෙක්ෂන් එකක් හදාගන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් යාට පුළුවන් මෙහෙම ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න. කොහොම යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න පුළුවන්. ඔයාලට පේන දේ හෙන සෙට් එකක් වගේ කනෙක්ෂන්ස් හදන්න පුළුවන්. තාම හෙන ගොඩක් තියෙනවා. ඔක්කොම පෙන්වන්න යන්නේ නැහැ. එයා මොකද කරන්නේ? ඒ විදිහට තියෙන විදිහකට එයා ඔය වගේ කනෙක්ෂන් එකක් හදාගන්න. ඊට පස්සේ ආයේ කනෙක්ෂන් එක යූස් කරලා තමයි කෝල් එක ගන්න. පැහැදිලිද? එතකොට හැම එක්කෙනෙක්ට වෙන වෙනම ලයින්ස් අදින්න ඕනේද? නෑ. එයාට පුළුවන් කෝල් එකක් ගන්න ඕන වුණාම මෙන්න මේ වගේ එක්ස්චේන්ජස් අතර සර්කිට් එකක් කම්ප්ලීට් කරගෙන right සර්කිට් එක කියන්නේ මේ වගේ කනෙක්ෂන් පාත් එකක් කම්ප්ලීට් කරගෙන ඒක through කමියුනිකේට් එක කරගන්න. right අන්න ඔය වගේ තියෙන නෙට්වර්ක් එකක්. ඔය වගේ තියෙන ඩිස්ට්‍රිබියුෂන් එකට තමයි අපි public switch telephone network කියලා කියන්නේ. ඒකෙදි මොකද වෙලා තියෙන්නේ හැම ෆෝන් එකම එක්ස්චේන්ජ් එකට කනෙක්ට් වෙලා එක්ස්චේන්ජස් අතර කනෙක්ෂන් එක ක්‍රියේට් වෙලා තමයි කමියුනිකේෂන් එක වෙන්නේ. ඒතකොට ඔය විදිහට තමයි අද දකින්න අපි ටෙලිෆෝන් කමියුනිකේෂන් එක ඇත්තටම වෙන්නේ. ඊට පස්සේ ටික කාලයක් යනකොට මෙන්න මෙහෙම දෙයක් වෙන්න ගත්තා. ඔය ටෙලිෆෝන් public switch telephone network එක හරහා අපි normal calls විතරක් ගන්නවා වෙනුවට data යවන්න පුළුවන් වුණා. මුලින්ම අපිට මේ public switch telephone එකේ යවන්න පුළුවන් උනේ voice විතරයි. voice කියන්නේ analog signal එකක්. ඒ කියන්නේ අපි normal calls විතරයි. පස්සේ මේක ඇතුලේ අපිට digital data සාමාන්‍ය data. ඒ කියන්නේ අපි දැන් ඉන්ටර්නෙට් එකේ use කරන data තියෙන. අපි videos බලනවා, files යවනවා, ඔය වගේ එක data. ඒවත් අපිට පුළුවන් වුණා මේ public switch telephone network එක හරහා යන්න. එතකොට ඔන්න ඔය විදිහට තමයි මුලින්ම ඉන්ටර්නෙට් එක introduce වුනේ. අද අපි දකින මේ ඉන්ටර්නෙට් එක මුලින්ම introduce වෙන මොකක් හරහාද? ඔය කියන public switch telephone network එක හරහා. අදටත් මේක use වෙනවා ඉන්ටර්නෙට් එකට. හැබැයි ඊට වැඩිය advanced level අපි use කරගන්නවා. හැබැයි idea එක තියාගන්න මෙතනින් තමයි මුලින්ම ඉන්ටර්නෙට් එක
කට්ටියට introduce වුණේ. හරි. Right. That's the public switch telephone network. That's a like a පුංචි history type එකක්. history එකක් වගේ දෙයක් තියෙනවා නේද? ඒ idea එක මම හිතනවා කට්ටියට යන්න ඇති. That's the public switch telephone network. Okay. Now let's move on to the other part. Modulation and demodulation. Right. Modulation and demodulation එකට යන්න කලින් guys අපි ආයෙත් චූටි break එකක් අරගෙන එතනට එමු. මොකද මේකේ ටිකක් වැදගත් parts ටිකක් තියෙනවා. මම අද plan කරන් හිටියේ computer networks පටන් ගන්න කියලා. මට හිතෙනවා ඒ ඔක්කොම කරොතින් අදට ටිකක් content එක වැඩි වෙයි. මම ඒ නිසා අද data communication part එකෙන් නවත්තන්නම්. computer networks part එක මම next day එකට ගෙනියන්නම්. හරිද? අද අපි පුළුවන් තරමක් modulation demodulation part එක encoding parts ටික ඉවරයක් කරලා දාමු. right? ඔය කට්ටිය පුංචි break එකක් අරගෙන ඉන්න. right? අපි continue කරමු. Right. Okay. Then next important part, modulation and demodulation. Right. Modulation and demodulation කියන්නේ මෙන්න මේ වගේ scene එකක්. අපි හිතමු කොල්ලෙක් ඉන්න. හරිද? කෙල්ලෙකුත් ඉන්නවා. right. මොකක් හරි scene එකක් right. ඉන්නේ කෙල්ලෙක් right. මෙයාට ඕනේ මොකක් හරි මේ මෙසේජ් එකක්. දැන් මේ නිකන් ඕල්ඩ් ස්කූල් සීන් එකක්. දැන් නෙමෙයි දැන් ෆෝන් මුකුත් නැහැ ආදි කාලේ. right කොල්ලා ලියනවා ලෙටර් එකක් මේ කෙල්ලට. right හැබැයි කෙල්ල ටිකක් දුර ඉන්නේ. කෙල්ලට යවා ගන්න විදියක් නැහැ. right දැන් මේක කොල්ල බලනවා මුලින්ම කොලේ දෙන්න විදියක් නැහැ. මොකද ගන්නේ පොර මේ කොලේ ගුලි කරනවා. ගුලි කරලා විසි කරනවා. දැන් මේ කෙල්ල එන දුර ඉන්නේ. ගුලි කරලා විසි කරනවා. වැඩේ හරියන්නේ මේ චුට්ටක් ගිහිල්ලා right වැටිලා යනවා. right එච්චර යන්නේ නැහැ. කොලේ බර නැහැ. right වැඩි දුර යන්නේ නැහැ. මේක මේ හරිය වැටෙනවා. වැඩේ හරියන්නේ නැහැ. මෙසේජ් එක යවා ගන්න විදියක් නැහැ. හරිද? ඊට පස්සේ කොල්ලා නිකන් දකිනවා මේ ළඟපාර තියෙන පොඩි ගලක්. right ගලක් තියෙනවා. මොකද කරන්නේ කොල්ලා ආයේ ලෙටර් එක අරගෙන right කොල්ලා එතන ඉඳන් විසි කරන්නේ නැහැ. ආයේ මෙතන තමයි ඇවිල්ලා right මෙතන ඉඳගෙන ගල ඇතුළට දාලා ඒ කියන්නේ ගලට අපි මේක කොලේ රැප් කරනවා right මෙන්න මේ දැන් ගල තියෙදි ගලට ලෙටර් එක දාලා මේ දැන් ඒක ටිකක් බරයි. දැන් විසි කරනවා. විසි කරපුවාම දැන් මොකද වෙන්නේ? අම්මලා අයියෙන් ගිහලා වදිනවා ඔළුවේ. right හරිද? එහෙම සීන් එකක් වෙන්න පුළුවන්. right දැන් බලන්න මේ කොලේ ගත්තාම පළවෙනියම මේක යවන්න දැන් ඔක මේ එක්සැම්පල් එකකට ගත්තේ දැන් මේක පළවෙනියෙන්ම විසි කරපුවාම මේක ගියේ නෑ වැඩි දුරක්. ඒකට හේතුව මේක ලොකු බලක් නෑ. right ඒක නිසා මේක අර එයා එක through යනකොට එයාගේ යන එනර්ජි එක drop වෙලා බිමට වැටෙනවා. හරිද? ඊට පස්සේ ගලත් එක්ක දැම්මම මේකේ එනර්ජි එක කියන්නේ ඇත්තටම බර වැඩි වෙලා right කෙලියම ගිහිල්ලා ඔළුව පැල්ලා යන්න වැදලා ගියානේ. right එයාගේ එතකොට ඒකේ පව එක සෑහෙන වැඩි වුණා. right ඔය වගේ තමයි අපේ කම්පියුටර්ස් වලින් ජෙනරේට් වෙන සිග්නල්ස්. ඔය වගේ කියන්නේ මෙන්න මේ කොල්ලා ලියපු ලියට් එක වගේ තමයි සාමාන්‍යයෙන් අපේ කම්පියුටර්ස් වලින් එන normal signal. අපි ඉස්සෙල්ලා දැක්කේ කම්පියුටර්ස් වලින් ජෙනරේට් වෙන ඩිජිටල් සිග්නල්ස්. මේ ජෙනරේට් කරන ඩිජිටල් සිග්නල් එකත් කොල්ලගේ ලියුම වගේ ලොකු පවර් එකක් නැහැ. ලොකු ඩිස්ටන්ස් එකක් යාට යන්න බෑ. අපි සාමාන්‍ය මෙසේජ් එකක් යනකොට සමහර කාලවලට වෙන රටවල් වල ඉන්න කට්ටියට යවන්න වෙනවා. සමහර කාලවලට වෙන නගරක ඉන්න කට්ටියට යවන්න වෙනවා. මේ කියන කම්පියුටර් එකෙන් ජෙනරේට් වෙන සිග්නල් එක ඒ වගේ ලොකු ඩිස්ටන්ස් එකකට යන්න බෑ. මෙයාට සරලවම යන්න පුළුවන්. ඔයාගේ කම්පියුටර් එකේ ඉඳන් ඔයාගේ රවුටර් එකට තියෙන ඩිස්ටන්ස් එක වගේ චූටි ඩිස්ටන්ස් එකක් විතරයි එයාට යන්න පුළුවන්. ඊට වැඩි ඩිස්ටන්ස් එකක් එයාට යන්න බෑ. එතකොට මොකද වෙන්න ඕනේ? අර කොල්ලා කරා වගේ කොල්ලා මොකද කරේ? ලෙටර් එක අරගෙන ගලක රයිට් ගලකට දාලා රයිට් එක නිකන් අතලා විසි කරා. අන්න ඒ වගේ දෙයක් අපේ මේ ඩිජිටල් සිග්නල් එකට අපේ කම්පියුටර් එකෙන් ජෙනරේට් වෙන සිග්නල් එකට වෙන්න ඕනේ. එහෙමයි කියලා මේ ගිහලා ගලේ ගහන්න බෑනේ. වෙන මොකක් හරි දෙයක් තියෙනවා. ඒක වෙන්නේ මෙහෙමයි. අපි සාමාන්‍යයෙන් දැන් මේක දැන් රවුටර් එකකින් ගිහිල්ලා රවුටර් එක කනෙක්ට් වෙනවානේ. රවුටර් එක ගිහිල්ලා කනෙක්ට් වෙනවා මොකක් හරි ඇන්ටනා එකකට. right මොකක් හරි ඇන්ටනා එකකට මේ ඇන්ටනා එක through තමයි සාමාන්‍යයෙන් කනෙක්ෂන් එක කමියුනිකේෂන් එක වෙන්නේ. right මෙන්න මෙතන මේ රවුටර් එකෙන් එළියට තියෙන මෙන්න මේ අතරතුර රවුටර් එකෙන් එළිය තියෙන මේ ඇන්ටනා and මේ අතරතුර හැමතිස්සෙම කමියුනිකේට් කරන එහෙන පවර්ෆුල් සිග්නල් එකක් තියෙනවා. එන්න මෙයා continuous high frequency signal එකක්. මෙයා සෑහෙන powerful. right මේ සිග්නල් එක හැමතිස්සම කමියුනිකේට් ප්‍රොපගේට් වෙවීම තමයි තියෙන්නේ. එයා continuous. ඒ කියන්නේ එයා එක දිගට තියෙනවා. ඒ කියන්නේ ඇන්ටනාස් ටික තියෙනකන් එයා ඉන්නවා. එහෙනම් ප්‍රොපගේට් වෙවි ඉන්නවා. හරි. මෙයා සෑහෙන powerful.
අපි මොකද කරන්නේ අර කොල්ලා අර ලෙටර් එක ගලේ මික්ස් කරලා යවුවා වගේ අපි මොකද කරන්නේ අපිට මේ යවන්න ඕන සිග්නල් එක අපේ මේ තියෙන මෙසේජ් සිග්නල් එක අපි මොකද කරන්නේ ගෙනහිල්ලා ඔබනවා මේ තියෙන හයි ෆ්‍රීකවන්සි සිග්නල් එක ඇතුලේ මම කිව්වේ මේ එළියේ යනවා හැමතිස්සෙම කන්ටිනියස් සිග්නල් එකක් අපේ මේ වීක් සිග්නල් එක රයිට් මේ කියන සිග්නල් එක ගෙනහිල්ලා මොකද කරන්නේ අර තියෙන හයි ෆ්‍රීකවන්සි සිග්නල් එක ඇතුලේ ඔබනවා කියන්නේ මේ කියලා බලෙන් ඔබන්නේ නැහැ රයිට් අපි මේකට එම්බෙඩ් කරනවා ඒක through තමයි දැන් අපි සිග්නල් එක යවන්නේ. ඒකට හේතුව මෙයා weak. හැබැයි මෙයා strong. මෙයාට long distances travel කරන්න පුළුවන්. මෙයාගේ frequency එක වැඩි. එයාට ලොකු data ප්‍රමාණයක් යවන්න පුළුවන්. මොකද කරන්නේ? මේ ලොකු frequency එක තියෙන signal එක ඇතුළට අපේ data signal එක දාගන්නවා. That process මේ තියෙන අපේ message signal එක අර high frequency signal එක ඇතුළට embed කරගන්න. නැත්නම් ඔබා ගන්න process එකට අපි කියනවා modulation කියලා. So what is modulation? It is the embedding, right? It is the embedding of message signal into the high frequency carrier wave. මෙන්න මෙයාට අපි කියනවා විශේෂ නමක් carrier wave කියලා. Right? Carrier signal. Right? මේ තියෙන අපේ message signal එක, මේ තියෙන අපේ carrier signal එක. මේ කියන carrier signal එක ඇතුළට අපේ message signal එක embed කරගන්න process එකට අපි කියනවා මොකක්ද? Modulation. So modulation is the process of embedding our message signal into the high frequency carrier wave. ඊට පස්සේ මේ message එක receiving end එකට ආවට පස්සේ යා මොකද කරන්න ඕනේ? ආයෙත් දැන් මේක ගිහිල්ලා receiver ඉන්නවා. මෙතන අපි දුව මේ receiver කියලා. යාගේ phone එක හරි මොකක් හරි එක තියෙනවා. මෙයාට ආයෙ එනකොට මේ signal එක ඇවිල්ලා හරියන්නේ නැහැ. යාට මොකක්ද දෙන්න ඕනේ? යාට original message එක ආයෙ එන්න ඕනේ. right? යාට original message එක ආයෙ එන්න ඕනේ. මෙතනින් යවපු message එක. right? ඒ ඔරිජිනල් මෙසේජ් එක මායේ එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන. මෙන්න මේ එම්බෙඩ් කරපු මෙසේජ් එක මේ කැරියර් වේව් එකෙන් ආයේ එක්ස්ට්‍රැක්ට් කරගන්නවට අපි කියනවා ඩීමොඩියුලේෂන් කියලා. අර අපි ඇතුළට දාගත්ත එක ආයේ එළියට එක්ස්ට්‍රැක්ට් කරගන්න එක. ඒත් අපි කියනවා මොකද්ද? Demodulation, right? So modulation is the process of embedding a message signal into the high frequency carrier wave. And what is demodulation? It is the process of extracting the message signal from the modulated signal. That's the modulation and demodulation. මම හිතනවා කට්ටියට idea එක ගන්න ඇති. Right? Right. අපි note එකට ගිහලා බලමු. Right. Modulation. It is the process of encoding the message or the data into a high frequency carrier wave to transmit over a long distance. That's modulation. Then we have demodulation. It is the process of extracting the data or the message from the modulated carrier wave, right? උතන අර මම කිව්ව කතාව තමයි එක්ස්ට්‍රා දාලා තියෙන්නේ. ඔන්න ඕක හොඳට අයිලලා දාගන්න. What is modulation and what is demodulation කියන එක. Right. Then we have another thing called data encoding. What is meant by data encoding? What is meant by data encoding? Data encoding කියන්නේ දැන් මම කිව්වා අපේ computer එකේ ඉඳන් route එකට මෙතන මේ digital signal එකක් යනවා. right? computer එකේ ඉඳන් route එකට digital signal එකක් යනවා කියලා කිව්වා. ඒතර මෙතනදී signal එකක් තියෙන්න ඕනේ originally නේ. route එකට යන්න signal එකක් තියෙනවා. හැබැයි අපේ computer එකේ data තියෙන්නේ මොනවා විදිහටද? computer එකේ data තියෙන්නේ signals විදිහටද? computer එකේ data signals විදිහට තියෙන්නේ නැහැ. ඒකේ තියෙන්නේ ones and zeros නේ. ones and zeros තමයි තියෙන්නේ. bits විදිහට තියෙන්නේ. ඒකත් computer එකේ hard disk එකේ යන magnetization එකක් use කරලා right SSD එකක් නම් ඒකේ තියෙන technology එක use කරලා USB එකක් නම් ඒකේ තියෙන technology එක use කරලා ඔන්න ඔයගේ එක එක විදිහට තමයි මේ bits ටික store වෙලා තියෙන්නේ. signal එකක් විදිහට තියෙන්නේ නැහැ. හැබැයි අපේ device එකයි right router එකයි අතර අපිට communication එකක් කරන්න ඇත්තටම signal එකක් originally තියෙන්න ඕනේ. ඒ කියන්නේ කොහෙන් හරි මේ signal එකක් originally generate වෙන්න ඕනේ. මේ කියන data ටික originally signal එකක් විදිහට convert වෙන්න ඕනේ. අපේ තියෙන data පළවෙනි පාරකට signal එකක් විදිහට convert වෙන process එකට අපි කියනවා data encoding කියලා. right? That is the process of originally generating the signal. right? Originally converting data into a signal. It is called encoding. right? So what is encoding? When working with a computer, we deal with different types of data such as text, images, video, audio.
All these are digital data represented in ones or zeros. For efficient storage and transmission, these data need to be represented as digital signals. Making a data ones and zeros විදිහට data originally, right? අපි convert කරගන්න ඕනේ digital signal එකට. This is called signal encoding. Signal එක විදිහට පළවෙනි පාර encode කරගන්නවා අපි කියනවා. Sorry, convert කරගන්නවා අපි කියනවා signal encoding. ඒ encode කරගත්ත signal එක තමයි අපි පස්සේ modulate කරගන්නේ. So first thing that happens is the encoding. Encoding එක වෙලා ඒක තමයි අපි modulate කරගන්නේ. Right? ඒ idea එක තියාගන්න. Right? Right. ඔය signal encoding වලට mechanisms ටිකක් තියෙනවා. ඒවා important නෑ. හරිද? Non-zero return to non-return to zero level, non-return to zero inverted, Manchester encoding, ඔය වගේ encoding ටිකක් තියෙනවා. ඔම extra reference එකට දාලා තියෙන එක ලොකු importance එකක් නෑ. හරිද? Then we come to signal modulation. Right. මෙන්න මේක වැදගත්. Signal modulation කියන part එක වැදගත්. මේක හරියට හදමු. Right. මට විනාඩියක් දෙන්න guys. Right. Signal modulation කියලා කියන එක ගත්තාම signal modulation is the process of encoding the message signal into a high frequency carrier wave. Right. So carrier wave එක ගත්තාම මම කිව්වා carrier wave එක කියන්නේ high frequency signal එකක් transition medium එක through හැමතිස්සෙම යනවා. අපි මොකද කරන්න ඕනේ? අපේ message signal එක carrier wave එකට දාගන්න ඕනේ. ඒතර මේ modulation එක පොඩි breakdown එකක් තියෙනවා. modulation එක වෙන්න පුළුවන් විදි ගොඩාක් තියෙනවා. කරන modulations ගොඩක් තියෙනවා. මම ඒක හොඳ breakdown එකක් මෙතන ඔයගොල්ලන්ට දීලා දෙනවා. මම හිතන්නේ මේක කොහෙවත් නෑ මේක මම හදපු breakdown එකක්. right? ඔයගොල්ලන්ට exam එකට ඕන කරන ඔක්කොම දේවල් ටික මේ breakdown එකෙන් idea එකක් දාගන්න පුළුවන්. හරි? මේක සාමාන්‍යයෙන් typically එන්නේ MCQ විදියට MCQ questions විදියට. ඒකට ඔයාලට idea එකක් දාගන්න පුළුවන් මොන type එකේ modulations ද තියෙන්නේ මේක එක modulation එක වෙන්නේ මොන වගේ දෙයක්ද කියලා. right? මේ modulation කියන එක මම කියවනේ modulate කරනවා කියන්නේ මොකද්ද? අපේ message signal එක carrier wave එකට embed කරගන්න එක. කොහොමද වෙන්නේ? මෙන්න මෙහෙමයි. අපි හිතමු අපි ගාව signals දෙකක් තියෙනවා. අපේ message signal එකක් තියෙනවා. right? අපි message signal එක මෙහෙම එකක් තියෙනවා. ඊට පස්සේ අපි ගාව carrier wave එක තියෙනවා. right? carrier wave එක කියන්නේ high frequency එන්න මෙහෙම signal එකක්. හරිද? අපි මොකද කරන්නේ? මේ අපේ message signal එකට හරියන්න මේ තියෙන carrier wave එකේ එක properties අපි කිව්වා signal එකේ properties තියෙනවා. මොනවද තියෙන properties? First thing we have the amplitude. මෙයාගේ amplitude එකක් තියෙනවා. right? මෙයාගේ frequency එක තියෙනවා. right? And then we have phase. wavelength එක අපි ගන්නෙ නෑ. amplitude, frequency and phase. මෙන්න මේ කියන properties මෙන්න මෙයාට අනුව පොඩි changes කරලා තමයි අපි මේ message එක embed කරගන්නේ. සකලව කිව්වොත් අපි මෙන්න මෙයාගේ ඇතුළට ඔබනවා කියන්නේ මේක නිකන් එකපාර ගිහිල්ලා බිල්ලක් කරන්නේ නැහැ. මේක මෙහෙම දෙයක් කරනවා. දැන් බලන්න මේ message signal එකේ මේ 0 level එකේ මෙතන කියලා. මේ message signal එකේ බලන්න මෙන්න මේ level එකේ තමයි highest amplitude එක තියෙන්නේ. අපි මොකද කරන්නේ? එන්නේ ඒකට අනුව සමාන කාලෙට මේ message carrier wave එකේ amplitude එක සෑහෙන්න වැඩි කරනවා. right? ඒක අඩු වෙන්න ඒක amplitude එක එන්න අඩු කරනවා. ආයෙ ඒක වැඩි කරනවා. ඔන්න ඔය විදියට. right? ඔන්න ඔය වගේ එක විදියට මේ carrier wave එකේ characteristics වෙනස් කරලා තමයි අපි modulation එක කරන්නේ. So how do you do the modulation? You change the characteristics of the carrier wave. ඔය carrier wave එකේ තියෙන චූටි characteristics message signal එකට අනුව change කරලා තමයි modulation එක කරන්නේ. එතකොට අපිට පුළුවන් මේ carrier wave එකේ මේ ඕනම property එකක් වෙනස් කරන්න. අපිට පුළුවන් මෙයාගේ amplitude එක වෙනස් කරන්න. අපිට පුළුවන් frequency එක වෙනස් කරන්න. අපිට පුළුවන් phase එක වෙනස් කරන්න. එතකොට ඔයා change කරන්න මෙයාගේ amplitude එකද, frequency එකද, phase එකද කියන කනුව එක જાතිය modulation techniques තියෙනවා. right? අපි දැන් කතා කරන්න යන්නේ මොනවද මේ modulation techniques කියලා. ආයෙ recap එකක් ගත්තොත් මොකද්ද modulation කියන්නේ? අපේ message signal එකට අනුව carrier wave එක පුංචි changes කරනවා. මොනවද change කරන්නේ? එයාගේ තියෙන properties. ඒතර properties ගත්තාම amplitude, frequency, phase කියලා තුනක් තියෙනවා. right? ඔයා මේකෙන් කොහොමද change කරන්නේ කියන එක අනුව modulation techniques කිහිපයක් තියෙනවා. ඒතර දැන් අපි කතා කරන්නේ මේ ටික. okay? right. අපි මේ idea එකත් එක්ක යමු. right. so බලන්න
මේකේ breakdown එකක් තියෙනවා. පළවෙනියෙන් තියෙනවා you have analog modulation and digital modulation. Analog modulation කියන්නේ if your message signal is an analog signal. දැන් අපි මෙතන බලන්න. මේකේ මේ message එක analog signal එකක් නේ. Message is an analog signal. So ආය analog signal එකක් කියන්නේ මෙන්න මෙහෙම wave එකක් වගේ තියෙන එක. Digital signal එකක් කියන්නේ මෙන්න මෙහෙම signal එකක්. Right? If your message signal is an analog signal, we have analog modulation. මෙන්න මේ පැත්තට එන්නේ if your message is an analog signal. Right? If your message signal is a digital signal, message එක digital signal එකක් නම් we have digital modulation, right? If your message signal is an analog signal, we have analog modulation. If your message signal is a digital signal, we have digital modulation. So on the analog modulation, there are two types. Analog modulation එකේ ආය දෙකක් තියෙනවා. අපේ මෙතන එකක් තියෙනවා continuous wave modulation and pulse modulation. දැන් මේ දෙක වෙන් වෙන්නේ අපේ carrier wave එක අනුව. දැන් මේ පැත්තට ආවේ, right? Analog modulation එකට ආවේ අපේ message signal එක analog එකක් නම්. If this guy is an analog signal, we have analog modulation, and the next categorization is based on the carrier wave. අපේ carrier wave එක ගත්තාම එයා එක වෙලාවකට තියෙන්න පුළුවන් මේ වගේ analog signal එකක්, ආයෙත් තියෙන්න පුළුවන් මේ වගේ digital signal එකක්, right? ආයෙත් බලන්න අපි ගාව analog signal එකක් තිබුණේ අපි මේක analog signal එකක් analog එකකට convert වීමක් වෙන්නේ. හරි. අපේ carrier wave එකත් analog, message එකත් analog නම් අපි කරන්නේ analog to analog conversion එකක්. අපේ message signal එක analog එකක් වෙලා carrier එක digital එකක් වුණොත් අපි මොකද කරන්නේ analog එක digital එකකට convert කරන්නේ. ඔන්න ඕක අනුව තමයි next categorization එක තියෙන්නේ. If your carrier wave is a analog signal. If your carrier wave is an analog signal, that means an analog to analog conversion. Then we have continuous wave modulation. If your carrier wave is a digital signal, here I've said carrier wave is digital. Okay? Carrier wave is digital, then we have pulse modulation, right? Okay, that means a analog to digital conversion. Analog to analog now continuous wave modulation, analog to digital now pulse modulation, right? So say continuous modulation wave එකෙත් ආයෙ තියෙනවා තුනක් amplitude modulation, frequency modulation and phase modulation. මෙන්න මේ තුන අපි කතා කරමු. මේ තුන කොහොමද වෙන්නේ කියලා. right? ඒ තුන වැදගත්. In the pulse modulation එකේ කීපයක් තියෙනවා pulse amplitude, pulse modulation, pulse width modulation, pulse position modulation, pulse chord modulation කියලා. මේ ටික ලොකු importance එකක් නැහැ. හැබැයි idea එකක් තියාගන්න මේකේ වෙන විදිය ඇත්තටම වැදගත් වෙන්නේ නැහැ. idea එකක් තියාගන්න. දැන් මේ pulse chord modulation, pulse amplitude modulation, pulse width modulation කිව්වහම those are analog to digital conversions කියන එක idea එක තියාගන්න. ඔන්න ඕක තමයි තියෙන්න ඕනේ. Analog to analog කිව්වම මොනවද තියෙන methods ටික? Amplitude, frequency, phase modulations, right? Analog to digital කිව්වම pulse chord modulation, pulse position modulation, pulse width modulation ඔන්න ඔය විදිහට තියෙන. pulse එකත් එක්ක එන ඔක්කොම modulations ටික analog to digital කියන idea එක තියාගන්න. හරිද? ඕක තමයි ආට MCQ එකට answer clear ගන්නකොට ගොඩක් වෙලාවලට ඕන කරන knowledge එක. හරිද? ඊට පස්සේ ආයෙ තියෙනවා අපේ digital signals modulation එකට, right? Digital signal modulation එකදී අපි use කරන්නේ digital to analog signal. ඒ කියන්නේ අපේ message එකේ ආයේ carrier wave එක අනුව categorization එකක් නැහැ. Carrier wave එක analog digital කියලා convert වීමක් නැහැ, right? එතන තියෙන analog carrier wave එකක්මයි පේනවාද? Carrier wave is all analog and the message is digital. Digital to analog conversion එකක් වෙන්නේ. In this we have three of them: amplitude shift keying, frequency shift keying and phase shift keying. හරිද? ඔන්න ඔයගේ තුනක් තියෙනවා. අපි පොඩි අයිඩියාවක් දාගමු කොහොමද මේ එක එක වැඩ කරන්නේ කියලා. Okay? Right. අපි පළවෙනි යමු මෙතනට. මේ branch එක දිගේ ඇවිල්ලා analog modulation එකේ analog to analog conversion එක එනවා amplitude modulation එකට. So we'll come to amplitude modulation. බලමු amplitude modulation එක කොහොමද වැඩ කරන්නේ කියලා. Right. පොඩි simulation එකක් දාගමු.
මේක වැඩ වෙනස්. ප්‍රශ්නෙට උත්තරේ දෙන්න ඕනේ ඊට. මෙයාට. right. බලන්න මෙතන මේ මෙසේජ් සිග්නල් එකක් තියෙනවා. බලන්න මේ වගේ මෙසේජ් සිග්නල් එකක් තියෙනවා. right. බලන්න මේ තියෙන්නේ අපේ මෙසේජ් සිග්නල් එක. මේ තියෙන්නේ අපේ කැරියර් සිග්නල් එක. පේනවාද කැරියර් වේව් එක ඔය ටයිම් එකත් එක්ක යනවා. right. අපි මොකද කරන්නේ? අපේ මේ මෙසේජ් සිග්නල් එකට අනුව right මෙසේජ් සිග්නල් එකේ ඇම්ප්ලිටියුඩ් එකට අනුව අපි මොකද කරන්නේ? අපේ කැරියර් සිග්නල් එකේ ඇම්ප්ලිටියුඩ් එක වෙනස් කරනවා. right. අපේ මේකේ තියෙන්නේ හයි ඇම්ප්ලිටියුඩ් එකක් නම් right කැරියර් එකේ ඇම්ප්ලිටියුඩ් එක වැඩි කරනවා. මේකේ තියෙන ඇම්ප්ලිටියුඩ් එක අඩුයි නම් අපි මේකේ ඇම්ප්ලිටියුඩ් එක අඩු කරනවා. බලන්න මේකේ මම මේකේ ෆ්‍රීකවන්සි එක වැඩි කරනවා. මේක අනුව බලන්න right යට තියෙන එක පේනවද? right මේක උඩට යට යන විදිය නම් මේකේ ඇම්ප්ලිටියුඩ් එක වෙනස් වෙන විදිය වෙනස් වෙනවා බලන්න. මේකේ මේක වැඩි කරන්න බලන්න පේනවද? sorry ඒක නිසා නෑ මෙන්න මේකේ. මම මේකේ ඇම්ප්ලිටියුඩ් ෆ්‍රීකවන්සි එක වැඩි කරලා බලන්න තියෙන සර්කල්ස් ප්‍රමාණය වැඩි වෙනකොට බලන්න යට තියෙන සිග්නල් එක වෙනස් වෙනවා. එනවාට පේනවාද කැරියර් සිග්නල් එකේ ඇම්ප්ලිටියුඩ් එක මෙයාගේ තියෙන මේක හොඳට පේන්න බෑ. කැරියර් සිග්නල් එකේ තියෙන ඇම්ප්ලිටියුඩ් එක right අපේ මෙසේජ් සිග්නල් එකට අනුව වෙනස් වෙනවා. පේනවද? අයිඩියා එක යාළුවා. ඔන්න ඔය විදිහට අපි කැරියර් සිග්නල් එකේ ඇම්ප්ලිටියුඩ් එක වෙනස් කරනවා නම් පේනවා ඇති මේක වැඩි වෙනකොට මේක ඇම්ප්ලිටියුඩ් එක වැඩි. අනිත් වෙලාවට ඇම්ප්ලිටියුඩ් එක අඩුයි. ඔන්න ඒ විදිහට අපි වෙනස් කරනවා නම් right අපි ඒකට කියනවා amplitude modulation කියලා. right තේරුණාද ඒක? so that's called amplitude modulation. right පේනවාද? මේක වැඩි වෙනකොට මේකේ ඇම්ප්ලිටියුඩ් එක වැඩි වෙනකොට මේකේ ඇම්ප්ලිටියුඩ් එකත් වැඩි වෙනවා. මේක නම් පොඩ්ඩක් අනිත් පැත්තට වෙන්නේ. right මේක අඩු වෙනකොට මේක වැඩි වෙනවා. ඒක පොඩ්ඩක් මොකක් හරි වෙනම සීන් එකක් ඇති. right මේක critical modulation එකට එනවා. right okay that's the amplitude modulation. If you are changing the amplitude of the carrier wave according to the message signal, we call it amplitude modulation. And then we have frequency modulation. අපි frequency modulation එක බලමු.
right frequency modulation එකේ පේන ඇති message signal එකට අනුව පේනද මේ කියන message signal එකට අනුව අපේ carrier wave එකේ frequency එක වෙනස් වෙන්නේ. දැන් බලන්න මේකේ high amplitude එකක් තියෙන තැන්වලදී බලන්න මේකේ high amplitude එකක් තියෙන තැන්වලදී මෙයාගේ frequency එක වැඩි. පේනවද? මෙතන frequency එක වැඩි. ආයෙ මේක අඩු වෙනකොට frequency එක අඩුයි. පේනවද? මෙයාගේ තියෙන circles ප්‍රමාණය. බලන්න මේ හරිය වැඩි circles ප්‍රමාණයක් මෙහෙට එනකොට අඩු වෙලා. ආයෙ මෙතන වැඩි circles ප්‍රමාණයක් ආයෙ අඩු වෙලා. right? පේනවද? ඔන්න ඔය විදිහට modulation එක වෙනවා නම් අපි ඒකට කියනවා amplitude frequency modulation. මේ කියන්නේ carrier wave එකේ frequency එකයි අපි change කරලා තියෙන්නේ. right? That's called frequency modulation. I think you get the idea. right? Then we have phase modulation. Phase modulation එක ඇත්තටම phase modulation එක මම ඔයගොල්ලන්ගේ මෙතන image එකක් දාලා තියෙනවා වුණාට පේනවාද මෙහෙම නිකන් පේනවාගේ මෙතන angle එක වෙනස් වීමක් කරලා තියෙන. ඒක ඇත්තටම අපිට වෙන විදිහට චුට්ටක් අඳින්න අමාරුයි. මෙතන දාලා තිබ්බා වුණාට image එකක් ඒක අපිට ඇත්තටම අඳින්න ටිකක් අමාරුයි. ඒකට හේතුව පොඩි calculations ටිකක් තියෙනවා. advanced physics calculations ටිකක් තියෙනවා. ඒ අපිට ටිකක් මේ ඒ IT A level IT මට්ටමේදී ඒක ටිකක් කරන්න අමාරුයි. හරිද? පොඩි අඩියක් දාන්න phase එක අර කලින් එකේ ගත්තාම amplitude modulation එකේදී amplitude එක change කරේ. frequency modulation එකේදී frequency එක change කරේ. phase modulation එකේදී phase එක change කරන්නේ. ඔන්න ඔය වගේ තියෙන එකක් තමයි එතන මේ modulation කරන. හරිද? Then you have pulse modulations. Pulse modulation කියන්නේ analog to digital signal. Right? ඒ කියන්නේ ඔයාගේ message signal එක. Right? Your message is an analog signal. But your carrier wave is a digital signal. So you are converting your analog signal into a digital signal. ඔයාගේ analog signal එක digital එකකට convert කරන්න. ඒක කරන්න පුළුවන් විදි කිහිපයක් තියෙනවා. Pulse amplitude modulation, pulse width modulation or otherwise pulse density modulation, pulse frequency වගේ කිහිපයක් තියෙනවා. මේ ටික වැදගත් නැහැ. වෙන විදිය තේරුම් ගන්න එකත් ටිකක් අපිට advance A level මට්ටමේදී ඔයගේ තියෙනවා sampling techniques ඔය වගේ දේවල් ටික තියෙනවා. අපි analog signal එක චුටි slice වලට කඩනවා. ඒක තමයි digital වලට convert කරන්නේ. ඒක ලොකුවට හිතන්න යන්න එපා. මේ නම් ටික නිකන් දැනගෙන තියාගන්න ඒ ඇති මෙතනදී. හරිද? මෙහෙම නම් ටිකේපයක් තියෙනවා. මේක analog to digital conversion mechanisms. ඒ knowledge එක මෙතනට ඇති. හරිද? ඒකත් මේ pulse code modulation කියන එක තමයි වැදගත්ම. මොකද අපි සාමාන්‍යයෙන් analog digital conversion එකට use කරන්නේ pulse code modulation එක. නිසා PCM කියන එක විතරක් මතක තියාගත්තොත් අවුලක් නැහැ. හරිද? නැත්නම් මේ pulse කියන වචනේ මතක තියාගන්න. analog to digital නම් pulse. හරිද? pulse එක තියෙන ඔක්කොම. right? okay? ඒ තියෙන්නේ analog to digital conversions ටික. Then we have digital to analog signal. So your message is digital here. You can see the message is digital and your carrier wave is analog. Right? Carrier wave is analog. Message එක digital, carrier wave එක analog. බලන්න ඒකෙදි මොකද වෙලා තියෙන්නේ? මේක 1 තියෙන තැන්වලදී අපේ digital signal එකේ 1 තියෙන තැන්වලදී මේකේ amplitude එක high. අනිත් වෙලාවලට amplitude එක low. මෙතන තියෙන වෙලාවලට high. right? amplitude එක high. මේකෙදි low. ඔන්න ඔය විදිහට change එක වෙනවා නම් අපි ඒකට කියනවා amplitude shift keying කියලා. right? අපි amplitude එක නම් change කරන්න අපි ඒකට කියනවා amplitude shift keying කියලා. okay? Then we have frequency shift keying. Frequency shift keying එකේ වෙන්නේ අර ones and zeros අනුව මෙයාගේ frequency එක change කරන්න. බලන්න මේකේ 1 තියෙන තැන්වල මෙයාගේ high frequency එකක් දීලා. මේකේ 0 තියෙන තැන්වල මෙයාට low frequency එකක් දීලා. ඒ කියන්නේ ones and zeros අඳුර ගන්න frequencies දෙකක් use කරලා දෙනවා. කලින් එකේ 1 and 0 අඳුර ගන්න. මෙතන 1 එක අඳුර ගන්න high amplitude එකකුත් 0 එක අඳුර ගන්න low amplitude එකකුත් දීලා මෙතන ගත්තාම මේකෙදි ගත්තාම 1 එක අඳුර ගන්න එක frequency එකකුත් මම 1 එකට high frequency එකකුත් 0 එකට low frequency එකකුත් දීලා. ඔන්න ඔය තමයි මේ modulation එක වෙන්නේ. Just have an idea. This is what is happening. ලොකුවට මේවා අඳින්න ඒ වගේ දෙන්නේ නැහැ. පොඩි idea එකක් තිබ්බනම් ඇති. අපි ඒක වැඩ කරන විදිහත් බලමු. ඊට කලින් phase shifting කියලා එකක් තියෙනවා. phase shifting එකත් එහෙමයි. අරක වගේම තමයි. අපිට ටිකක් අඳින්න අමාරුයි. හැබැයි මේකේ ලොකු scene එකක් නැහැ. මේක 1 තියෙන තැනින් ඉඳන් 0 එකට මාරු වෙනකොට පේන ඇති මේ signal එකේ phase එක angle එක වෙනස් වෙලා තියෙනවා. ඒතකොට ඒකෙන් තමයි අඳුරගන්නේ. okay? ඒක phase shifting එක ලොකු වැඩක් තමයි නැහැ. අපි කෙලින්ම යමු මේකේ පොඩි simulation එකකට. right? අපි බලමු amplitude shift keying එක වැඩ කරන විදිය. බලන්න amplitude shift keying එක වැඩ කරන විදිය බලන්න අපේ message signal එක මෙන්න මේ විදිහට ගිහිල්ලා තියෙනවා. ඒකට අනුව බලන්න මේකේ amplitude එක මෙතන high. right? මම මේකේ frequency එක අඩි කරලා තියෙන බලන්න. පේනවද?
පේනවනේ. පේනවනේ. right මේක 1 තියෙන තැන්වල මේක උඩින් තියෙන තැන්වලදී මේකේ amplitude එක high අනිත් වෙලාවල මේක low. That's amplitude shift keying. Right. Then we have frequency shift keying එකේ මට modulation එකක් කරන්න හම්බ වුණේ නැහැ. කමන්නේ අවුලන්නේ. මම හිතනවා frequency shift keying එකේ මේකත් තේරෙන්නේ නැති. Right. So those are modulation. So that's how we embed a message into a high frequency carrier wave. Just have an idea, that's enough. හරිද? ලොකුවට මේකත් ඕන වෙන්නේ නැහැ. හරි. Right. Then we have multiplexing. අපි multiplexing එක කතා කරලා වැඩේ ඉවර කරමු. Okay, now what multiplexing means is okay, මට විනාඩි දෙන්න guys. Right, what multiplexing means is අපි සාමාන්‍යයෙන් communication එකක් කරනකොට අපි ඉස්සෙල්ලත් මේ වැඩේ කතා කරා. Right, අපි එතනටම යමුකෝ. ඔව්. අපි ඉස්සර කතා කරා සාමාන්‍ය අපේ ගෙදරක කමියුනිකේෂන් එකක් වෙනකොට ඔයාගේ මෙතන පේන ඇති රවුටර් එක සහ ඩිවයිස් එක අතර තියෙන්නේ එක සිග්නල් එකක් විතරයි. මෙතන ගත්තාම එක ඩිවයිස් එකකින් රවුටර් එකට එන්නේ එක සිග්නල් එකක් විතරයි. හැබැයි රවුටර් එකෙන් එළියට යනකොට මල්ටිපල් සිග්නල්ස් කම්බයින් වෙලා යන්න ඕනේ. නේද? ඒ කියන්නේ මෙතන ගත්තාම මේ සම්පූර්ණ ට්‍රාන්ස්මිෂන් මීඩියම් එකම යූස් කරගන්න තනි එක සිග්නල් එකක්. right? හැබැයි මෙතනින් එළියට යනකොට මොකද වෙන්න ඕනේ? මේ එක මීඩියම් එකක් through මේ හැම දෙනාම එකතු කරලා තනි සිග්නල් එකක් විදිහට යවන්න ඕනේ. right? මේ සෙට් එකම එකතු කරලා තනි වන් සිග්නල් එකක් විදිහට යන්න ඕනේ. මේක ඇතුලේ දැන් වයර් එකක් ඇතුලේ එක කෑල්ලකින් එක සිග්නල් එකක් තව කෑල්ලකින් තව සිග්නල් එකක් එහෙම නැහැ. එක සිග්නල් එකයි යන්නේ. right? එතකොට කොහොමද මේ වැඩේ කරන්නේ? මේ වගේ තියෙන මල්ටිපල් individual signals mix කරලා මේ වගේ තනි සිග්නල් එකක් බවට කන්වර්ට් කරන process එකට තමයි අපි මොකද කියන්නේ multiplexing කියලා. The process of combining multiple individual signals into one signal is called multiplexing. ඒ කියන්නේ මේ සෙට් එක එකතු කරලා තනි සිග්නල් එකක් බවට කන්වර්ට් කරනකොට අපි කියනවා මොකද්ද multiplexing කියලා. right? ඒතකොට ඔයාලට මෙතන දාලා තියෙනවා. මෙතන පේන හැටි මෙතන එක සිග්නල් එකක් තියෙනවා. මෙතන තවත් සිග්නල් එකක් තියෙනවා. මෙතන වෙනම සිග්නල් එකක් තියෙනවා. පේනවාද? ඒ තුන මොඩියුලේට් වුණාම තවත් වෙනම එකක්. right? ඒ ටික එකතු වෙලා මොකද වෙලා තියෙන්නේ? තනි සිග්නල් එකක් බවට මෙහෙම කන්වර්ට් වෙලා තියෙනවා. So that process of combining them into one process of combining signals from multiple transmission devices into one signal is called multiplexing. ඕක කරන්න පුළුවන් ටෙක්නික්ස් ගොඩක් තියෙනවා. frequency division multiplexing, time division multiplexing, wave division multiplexing, call division multiplexing වගේ. Just have an idea about these names. It's enough. හරිද? මේවා වැඩ කරන විදිය ඒවල deep understanding එකක් ඕනේ නැහැ. Just have an idea what these multiplexing techniques are. නිකන් MCQ question එකක් වගේ අහුවොත් which of these are not an multiplexing technique or which of these is a multiplexing technique. අන්න ඒ වගේ question එකක් අහුවොත් ඔයාලට ඒකට idea එකක් තියෙනවනේ මොනවද මේ කියලා. right? ඒක නිසා නම් ටික විතරක් මතක තිබ්බනම් මෙතනදී ඇති. හරි? and what multiplexing is. මොකක්ද මේකෙන් වෙන්නේ කියන idea එක තියාගත්තා නම් එතනට ඇති. මොකද්ද මේකෙන් වෙන්නේ? multiple individual signals combine කරලා one signal එක signal එකක් generate කරන එකට අපි කියනවා multiplexing කියලා. Okay, that idea is enough. Okay, so with that we'll conclude today's session. So I was planning to go to computer networks as well. Computer network වෙනකම් කරන්න හිටියේ, but ඒකටත් ගියොත් අර ටිකක් content එක වැඩි වෙනවා. ඔයගොල්ලන්ට ටිකක් අමාරුයි online එක නිසා theoryමයි තියෙන්නේ. අපි මෙතනින් අදට class එක ඉවර කරමු. මෙතනින් ඉඳන් computer networks වලින් නම් next day එකේ කතා කරන්න ගමු. right? එමුණද අපි අදට ක්ලාස් එක ඉවර කරමු guys. okay? කටේට leave වෙන්න පුළුවන්. okay, කටේ good night.